සිමිලට එක තමයි පුරුදු වෙන්නේ හරියට එළවන්න. මේකගේ අවධානම් අත්තර කොහොමද එළවන්නේ කියලා. සිමිලට එකෙන් එළවලා ඉවරනහම තමයි මේ හැම රේ මේ ප්‍රයිමරි ස්කූල් එකක් මේකට ඇතුලේ තියෙන පොඩි සර්කිට් එකක්. මේක තියෙනවා රේ පාරක් වගේ සිග්නල් ලයිට් කන්ද පල්ලමේ ඔක්කොම තියෙනවා. ඒකෙනුත් පුරුදු වෙනහම ඒකෙනුත් ලකුණු හම්බුනාන් පස්සේ තමයි පාරේ වාහනයක් පුරුදු වෙන්න ආරෙන්නේ. ඒ මොකුත් නැතුව ලංකාව ඇප් කරන්නේ එක පාටම කෙනෙක්ව පාට දාලා ලයිසන් නැක් දෙල එලවන්න දීපුවාම ඉතින් මේ අකරවත්තක් විදියට මොන දෙන්න වෙනවා. මොකද ඒකට කියන දැනුමක් නැහැ, අවබෝධයක් නැහැ. ඉතින් දැන් වාහනයක වයර උනත් දැන් අපි කියනවා අපි ඉංග්‍රීසියෙන් කියනවා your life your fight කියන එක. ඒකට අපේ ජීවිතේ අපේ සටන. ඒකට මේ අපිට හැම අපේ ජීවිතේ බලපාන අපිට හැම දෙයකටම අපේ තමා වගකීම. හරි අපිට උනත් ප්‍රශ්න නැහැ. මොකද මුල බලාගෙන දැන් අපි සමාජයට අවසනාවක් විදිහට පාර යන දරුවෙකුට කොහෙන් හරි පස්සෙන් කරන මතකයේ අවුරුදුනකට දරුවෙක් නැති වුණා. ඉතින් ඒ කියන්නේ ඒ එළවණායක කිසිම මම කියුවාගේ පාලනය කරගන්න බෑ. ඉතින් පාලනය කරගන්න බැරි තැන්වල වාහනයක් හයියෙන් ඇතුළු මොකද ලෝක නියාමයක් තියෙනවා. ලෝකෙ කොහෙත් කියනවා මගේ කොයි එහෙම නැත්නම් වාහනය කොයි අනුදුකට පත් වුණොත් මගේ කොච්චර වැරද්දක් වුණත් දඬුවම දෙන්නේ රථ වාහනේ පල්ලන කරන්නේ. මොකද මෝටර් එකෙන් දුවන දැන් පාලනය කරගන්න බැරි වුණොත් ඔහුගේ වැරද්ද. කොච්චර එක පාට පැන්න අපි හැම වෙලේම කොයි වෙලේද නවත්තන්නේ කියන හැම වෙලේම අපි විමසිල්ලෙන් යන්න ඕනේ. ඒක තමයි අර මම කියෝගේ සිම්පලර් එක හොබන්න. ඉතින් ඒකෙන් කොච්චර පාර යන කෙනෙක් වැරද්ද කරත් රියදුරාගේ තමයි වැරද්ද. දැන් කොහොමද අපිට මගේ දැන් අද මරණ සංඛ්‍යාව බලපුවම 3000 ගානේ 1000 මැරෙන්නේ අධිකව. අධිකයන්ගේ වැරද්දක් තියෙනවා. කියන්නේ එක පාටම පාරෙන් පයින් එක එකෝ පදික මාරුවක් තියෙන තැන් වලින් නැතු යන එක දෙපත්ත බලන්න නැතු යනවා. මම දැකලා තියෙනවා දරුවෝ බස් එකෙන් බහැල එක පාටම ඉස්සරහන් තමයි එළියට එන්නේ. එතකොට පේන්නේ නැහැ. ඒක පස්සෙන් ආවත් වටපිට බලලා නැත්තම් බස් එක යනකල් ඉඳලා පාර පයින්. මොකද බස් එක යනකොට එහා පැත්තෙන් එකක් පේන්නේ. ඉස්සරහන් ගියත් පස්සෙන් ගියත් පේන්නේ. ඒ කියන්නේ බස් එක යනකල් ඉඳලා තමයි අඳුරේ. ඉතින් අපිට මේ හැම දෙයකම ජීවිතේ අවශ්‍යම දෙයක් තමයි විනය. ඉතින් රියදුල් කෙනෙකුටත් විනය අවශ්‍යයි. ඒ වගේම තමයි පදිකයන්ට විනය අවශ්‍යයි. ඒ වගේම දැන් මතක තියාගන්න මේ වාහනයක බර වැඩි වෙන්න බ්‍රේක් වල ක්‍රියාකාරීක්ෂමතාවය අඩුයි. ඒ කියන්නේ බර වැඩි වෙන්න බ්‍රේක් එකක් දාපුවම ඒ වාහනේ නවතින්න ගොඩාක් වෙලා යන බර වැඩි වෙනවා. ඉතින් බස් එකක් කාර් එකක් බ්‍රේක් ගන්නකොට තව මීටර් 25ක් 50කින් කලින් බ්‍රේක් ගහුවේ නැත්නම් කාර් එක නවතින තැන නවතින්නේ නැහැ. නමුත් අද වැඩියම මේ ප්‍රශ්නයක් ලා තියෙන බස් වල මොකද ඒක කියනකොට අර මම කිව්වා වගේ කිසිම ටෙක්නිකල් නොලෙජ් එකක් නැහැ. ඉතින් අපි මම හිතන්නේ ඒක මම හිතන්නේ අපි මේ අපිට මේ ශ්‍රී ලංකා මේ වෛද්‍ය සංගමයේ ඉන්න පුරකට අපි රටේ සියලු ජීවිත බේරගන්නේ වෛද්‍ය සංගමයේ මම හිතන්නේ මොකගේ හදත් එක්ක අපිට පුළුවන් වෙයි මේ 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 ප්‍රශ්නය ඇති කරලා අපිට මේ මේ ප්‍රශ්නය ඇති කරගන්න කොහොමද ඉස්සර ක්‍රියාමාර්ග ගන්න කියලා. ඉතින් මම හිතන්නේ ඔයාලත් දැන් ඔයාලගේ දැන් අපි දන්නේ තුනට කාර් එකක් හැපුණාම වැඩියම තුවාල වෙන්නේ පස්සේ ඉන්න අයටත් ඉස්සරහින් ඉන්න අයටත් සීට් බෙල්ට් එකක් නැතුණා. ඒ කියන්නේ සීට් බෙල්ට් එක නැතුණාම හැපුණාම ඒ ඉම්පැක්ට් එකට අපි විසික් වෙනවා. පස්සේ ඉන්න දරුවෙක් මේ ස්ක්‍රීන් එක කඩාගෙන එළියට යන්න පුළුවන්. ඒකින්ද වාරයට ට්‍රාන්ස්ෆන්ඩේ තමයි හැමදාම වාහනේක නැගම් බලන්න හැම එකනම පස්සේ ඉන්න එක සීට් බෙල්ට් එක දාලා ඉන්න ඕනේ. තාත්තා හරි අම්මා හරි අක්කලා නැත්නම් බලන්න යන හැම වෙලේම පස්සේ ගියත් සීට් බෙල්ට් එක දාගන්න කියලා. ඉතින් මේ දැන් අපිට වෙලා තියෙන්නේ දැන් බයිඩන් සීට් බෙල්ට් එක අපි හඳුන්වලා දුන්නේ 1960 ගණන් වල මේ ප්‍රශ්නේ ඉඳලා. නමුත් දැන් අද ලංකාවේ අපි ප්‍රවාහන වාහන ගත්තොත් මොකක් බස් වල සීට් බෙල්ට් නැහැ. දැන් ත්‍රී වීලර් එකක් ගත්තොත් සීට් බෙල්ට් එකක් නැහැ. ඉතින් එතකොට ඒවා හරියනම් පාර යන කම්ප්ලයි කරන්න බෑ. මොකද මම කිව්වා වගේ කාර් එකක් පාර් කරනකොට කම්ප්ලයන්ස් ගන්න. කම්ප්ලයන්ස් ගන්න පළවෙනි එක තමයි ඔය සීට් බෙල්ට් කියන එක. ඊට පස්සේ තියෙනවා මේ ක්‍රෑෂ් ටෙස්ට් එක. කියන්නේ කිලෝමීටර් 40කින් හරි 50ක් යන ගිහලා කොන්ක්‍රීට් ටාප් එක වාහනේ වදනවා. වදනවා බලනවා ඒකේ ඉන්න ඩමීස් දාන්න. එතකොට ඒකට තුවාල වෙන්නේ කොහොමද? ඒ ඒවා එතකොට ඒක තමයි දැන් අපි තියෙන ෆ්‍රන්ට් එයාබෑග්, සයිඩ් එයාබෑග්ස් and rear airbags තියෙනවා. ඉතින් මේවා නැති වුණාම වාහනය පාර දාන්න බැහැ. අද අපිට අකල් ගත්තොත් 160ක් 70ක් ඇප්ලයි කරන කරා වාහන නෙවෙයි අවසර වගේ ලංකාවේ තියෙන මොකද බස් එකක් හැප්පුණත් බස් වල ඉන්න 20 ගානක් හරි 40 ගානක් හරි එක්කෙනෙක්වත් සීට් බෙල්ට් ගන්න. ඒ කියන්නේ සීට් බෙල්ට් එක නැතුණම වෙන්නේ ඉස්සර කියලා එක්කෝ වදින මොන වදිනවා නැත්නම් තව දේවල් නේ. ඒ වගේම මතක තියාගන්න කාර් එකේ හෙඩ් රෙස්ට් එකක් තියෙන්නේ. එහෙම වැදුනහම
වෙල්ල පස්සට යන්න නැතුව දැන් පස්සට ගොඩක් වෙලාවට ඉන්ට්‍රස්ට් එක නැරනවා වෙල්ල කැඩෙනවා මම හදනවා ඉම්පැක්ට් එක පස්සට ඉතින් ඒවත් හරිනම් පාරේ කම්ප්ලයින් කරන්න බෑ පාරේ ධාවනය කරන්න බෑ නමුත් ජීවිත ගිය බේරගන්න බැරි වුණ හින්දා මම මේ වෛද්‍ය සංගමයට එක්කව වෙලා ඒකත් කරන කාර්යවේත උදව් වෙලා තමයි ජීවිතේ බේරගන්න පුළුවන් නම් මගේ අම්මගේ සීනේ සරකව දෙන්න පුළුවන් කියලා බලාපොරොත්තු වෙන ඉතින් සියලු දෙනාටම සුබ දවසක් අපේ මාක්ස් වගේ අවලයි සරවයි කියලා අපි වෙනම ඒ වගේ මතක තියාගන්න ලංකාවේ වෙලා තුන් දෙනෙකු තුන් පතරක් නැති ලෝකෙත් හොඳම ලස්සනම හොඳම මිනිස්සුන්ට මම දන්න ඒ වගේ තමයි අපිට දැන් ලොකුම ප්‍රශ්න තමයි ලංකාවට මිනිස්සු හරිම ආදරේ පිටරටයි අපේ සංචාරකේ ගොඩාක් ලංකාවට නෑ හැබැයි එකම දේ ෆස්ට් ඉම්ප්‍රෙෂන් එක ගන්න පාරට බැස්ස ගමන් මේ කට්ටියගේ විනය නැතිවෙන්න ඔක්කොම බය වෙලා අපව යනවා ඒක තමයි තමයි අපේ වගකීම තමයි මේ රට විශාල ආදායමක් ගන්න සංචාර ව්‍යාපාරේ කියන පළවෙනි දේ තමයි මේ රටේ විනය රීදුරන්ගේ සහකාරී කෙනෙක් වෙන හදස් කරන්නේ ඒවලා මේ ඉදිරියේදී අපි දෙක කවලා මේ වෙන සහාය කරා සිරදාටම සුබනාගත හැකියි. බොහොමත්ම ස්තුතියි වචන සල්පේට. අතර වෛද්‍යවරු පොතරක් කියට මේ දන්තමානක වල එකලා ඉන්නේ. ඒකට ඔබගේ භවිතාවගේ සහයෝගය වැඩි කිරීමයි තාමත්ම ශක්තියක් වෙනවා. මොකද අපි මේ වෙලාව හඳ ලැබුවොත් තමයි මේ රටේ අපිට වෙනසක් කරන්න පුළුවන්. Now I'd like to invite the Sangha Pandavata President Elect Slays to hand over token of appreciation to Mr. Dilanta Mahathir. මන්දේ වාර්ගම් මහත්තයාට ඉක්මනට යන්න ඕන කියලා තව දරු පහේ වැඩසටහන කරනවා. ටික වෙලාවක් ස්ටේජ් එකේ ඉන්න පුළුවන් නම් මම ආරාධනා කරනවා සුමිතා දිසේරා වැඩිහිය සහ සම්බිදිතා කමිටේට පිළිගන්න මෙන්න කියලා මේ ශිෂ්‍යයන්ට මෙතන ඉන්න පුළුවන් නම් අපි ඡායාරූපයක් ගන්න පුළුවන් ඒ ශිෂ්‍යවත්ත් එක්ක ඉස්සරහ ඉන්න පුළුවන් නම් ඔක්කොමලා වයිට් එකට ඒ ගල් තන
All of you are at a young adult age. Here we are. Now, you will be a boss. Here, she made the water. But like a mother said, create for Kevin Nip is another villain. Inside, if you want to attack, they can't get a man. They have a legacy. They want to look in their own hand. I want to get a young grand. The inside, you do not that. Now I would like to invite Dr. Lisa Laudaster, who is an expert in child and adolescent psychiatry. He will be talking to you about how to make intelligence, how to change your mindset and to be a safer person. වැඩ කරන්න කියලා.
අපේ වයස ගැන විශේෂයෙන්ම කතා කරනවා නම් වැඩියෙන්ම හිතේ ගැටලු ඉගෙන ගැනීම සම්බන්ධ ගැටලු පාඩම් කරනකොට මතක හිටින්නේ නැහැ අවධානය දෙන්න බෑ වගේ වැඩියෙන්ම ප්‍රශ්නේ ඉන්නේ ඕගොල්ලන්ගේ වයසට දැන් මේ chart එකේ දාලා තියෙන්නේ යටින් තියෙන්නේ වයස අනුව කොච්චර ප්‍රශ්න එනවද කියලා y අක්ෂයේ තියෙන්නේ එක එක වයස්වල එන මානසික සහ ඉගෙනීම පිළිබඳ ගැටලු ප්‍රතිශතය. ඔයගොල්ලන්ට පේනවා ඇති 6 7 8 වයසවලදී අඩු වෙලා ඔයගොල්ලෝ නව යෝන් වයසට එනකොට එක පාටම හිතේ ගැටලු ඇති වෙනවා වැඩි. දැන් මේ මානසික ගැටලු කිව්වහම කොණ්ඩේ අවුල් කරගෙන පාරේ කෑ ගහන දුවන පිස්සු අය ගැන නෙමෙයි මේ කියන්නේ. එහෙම කියන්නේ අවුරුදු 50කට විතර කලින්. දැන් හොඳට රස්සා කරන ලංකාවේ ප්‍රසිද්ධම අයට හිතේ ගැටලු මානසික ගැටලු තියෙන්න පුළුවන්. ඒකට ඔයගලන්ගේ වයසත් තියෙන වැදගත්කම ඒක තමයි. ලෝකේ වැඩියෙන්ම සල්ලි තියෙන දියුණු රටවලත් මනෝවෛද්‍ය ගැටලු තියෙන යවයෝන් කට්ටියගේ පහෙන් එකක් විතරයි ડોක්ටර් කෙනෙක් ගාවට ඇවිල්ලා ඒ ප්‍රශ්නේ කියන්නේ. එතකොට දැන් උදාහරණයක් ඇරෙන මම අවුරුදු දෙකකට කලින් වැඩ කරා ඕස්ට්‍රේලියාවේ මෙල්බර්න් නුවර. ඕස්ට්‍රේලියාවේ මෙල්බර්න් නුවර මිලියන 3යි ජනගහනයේ ඉන්නේ. ඒකට ඉන්නවා චයිල්ඩ් සයිකියාට්‍රිස් සහ ළමා මනෝවෛද්‍යරු 1000ක් විතර. එහෙම තියෙද්දි ප්‍රශ්න තියෙන කට්ටිය 5 දෙනෙක්ගෙන් එක්කෙනෙක් විතරයි ડોක්ටර් කෙනෙක් ගාවට එන්නේ. මුළු ලංකාවටම ළමා මනෝවෛද්‍යරු ඉන්නේ 8 දෙනයි. අපේ ජනගහනයේ මිලියන 22යි. එතකොට ඔයගොල්ලන්ට හිතන්න පුළුවන් නේ ගැටලු තියෙන කවුරුවත් ડોක්ටර් කෙනෙක් ගාවට එන්නේ නැහැ. මේ හිතේ ඇතිවන ගැටලු කියන්නේ මොනවාද? එතකොට ඔයගොල්ලෝ දන්නවා අපේ ඇඟේ තියෙන සියලුම අවයව පද්ධති පාලනය වෙන්නේ අපේ තියෙන මොළේ. ඒ මොළේ හැදිලා තියෙන්නේ ස්නායු සයින බිලියන 100කින්. ඔයගොල්ලන්ට හිතා ගන්න පුළුවන් ඔයගොල්ලෝ යාළුවෝ 10 දෙනෙක්ගේ ගෙදර ඇඩ්‍රස්ස් මතක තියාගන්න උත්සාහ කරොත් කොච්චර අමාරු වැඩක්. ඒ වගේම තමයි මොළයේ ස්නායු සෛල බිලියන 100ක් අතර කොච්චර සම්බන්ධතා කොච්චර පණිවිඩ ප්‍රමාණයක් උමාරු වෙනව ඇද්ද? ඇඟේ තියෙන අනිත් අවයව වලට වැඩියේ අපේ මොළේ තියෙන වෙනස තමයි මේ සෛල දෙකක් අතර තියෙන කුංචි gap එක අපි කියනවා ඒකට ස්නායු උපාගමයක් නැත්තම් සයිනැප්ස් එකක් කියලා. දැන් අපි අපේ ඇඟේ තියෙන වකුගඩුව හරි අක්මාව හරි කපලා අන්වීක්ෂයෙන් බැලුවොත් ඒකේ සෛල අතර මේ වගේ අතරතරයක් නැහැ. නමුත් මොලේ ස්නායු සෛල දෙකක් අතර නියුරෝන් දෙකක් අතර තියෙන මේ සයිනැප්ස් එකෙන් එක ස්නායු සෛලයක ඉඳලා තවත් ස්නායු සෛලයකට පණිවිඩයක් අරගෙන යන්න පුළුවන්. රසායනික ද්‍රව්‍ය මගින් අපි ඒවට කියනවා නියුරෝ ට්‍රාන්ස්මිටර්ස් නැත්නම් ස්නායු සම්ප්‍රේෂක කියලා. අපිට දැන් එළියට ගියාම අපි කඩේක රූපයක් දැක්කොත් නැත්නම් අපිට සින්දුවක් ඇහුණත් කැමති ඒ කැමති දේ ගැන පණිවිඩයේ මොලේ එක තැනක ඉඳලා තව තැනකට අරන් යන්නේ මේ රසායනික ද්‍රව්‍ය ස්නායු සම්ප්‍රේෂක මගින්. මේ මොලේ වැඩ කරනකොට ඕගොල්ලන්ගේ වයසදී තියෙන වැදගත්කම තමයි කුංචි කාලේ අපි ඉපදෙනකොටම මේ ස්නායු සෛල බිලියන 100ම තිබුණාට ඒව අතර ගොඩාක් සම්බන්ධතා ඇති වෙලා ලොකු සම්බන්ධතා ප්‍රමාණයක් ඇති වෙන්නේ ඕගොල්ලෝ ප්‍රාථමික පාසලේ ඉන්නේ. ගන්න උනන්දුවක් නැතිම කට්ටියක් යාළුවෝ අපි ඉන්නවා කියලා. එතකොට අවධානය යම්කිසි වැඩක් ඉවර කිරීම, ධෛර්යයෙන් කටයුතු කිරීම වගේ ගුණාංග අපෙන් නැකිලා යනවා. ඊට අදාළ ස්නායු පරිපත ශක්තිමන්තභාවය අඩු වෙනවා. අපි හිතමු අපේ යාළුවා බොහොම උනන්දු කෙනෙක්. එයා අපි ගැනත් හොයලා බලනවා, අපිට මොනා හරි දෙයක් කියලා දෙන කෙනෙක් කියලා. මේ වගේ කෙනෙක් එක්ක යාළු වෙන්න පුළුවන් නම් ඒ පිළිබඳ අනිත්‍යයට උදව් කිරීම, අරමුණක් අනුව වැඩ කිරීම වගේ ලක්ෂණ අදාළ ස්නායු පරිපත වඩා ශක්තිමත් වෙනවා. හරි. ඉතින් මේ මොළේ ක්‍රියාකාරීත්වය අනතුරු සහ අපේ හිතේ ක්‍රියාකාරීත්වය ළඟපාන්නේ කොහොමද?
එතකොට දැන් මම මේ කතා කරපු මොලේ සත්තුන්ගේ මිනිස්සුන්ගේ තියෙන ලොකුම වෙනස තමයි අපේ මොලේ ඉදිරිස්පස කොටස තියෙන වඩව දියුණු. එතකොට මේ ඉදිරිපසම තියෙන කොටස අපි කියනවා prefrontal cortex එක නැත්නම් පූර්ව මස්තිෂ්කය කියලා. මේ පූර්ව මස්තිෂ්කය තමයි අපේ සිතුවිලි පාලනය කරන්නේ. ඉතින් අපි දේශියට එකට කියනවා අපේ rational brain එක නැත්නම් සිතුවිලි මොළය කියලා. මොළයේ පාදමේ නැත්නම් බේස් එකේ තියෙනවා අපේ හැඟීම් සම්බන්ධ මොළය නැත්නම් emotional brain එක. අපි ඒකට කියනවා limbic system එක නැත්නම් හැඟීම් මොළය කියලා. දැන් අපි බලමු අපි මොනවා හරි තීරණයක් කරනකොට තීරණයක් ගන්නකොට මේ මොළයේ තියෙන සිස්ටම් දෙක කොහොමද එකට වැඩ කරන්නේ කියලා. දැන් අපි හිතමු ඔන්න විභාගෙට මාසයයි තව තියෙනවා. අනේ අපි කැමතිම වීඩියෝ ගේම් එකක් තියෙනවා. Free Fire හරි Clash of Clans හරි නැත්නම් අපි කැමති music group එකක් තියෙනවා. BTS හරි මොකක් හරි group එකක් තියෙනවා. හැඟීම් මොළයෙන් අපිට කියනවා විභාගෙට ලකුණු ගත්ත කියලා වැඩක් නැහැ අපි සින්දුවක් අහමු. නැත්නම් මේ වගේ සිනා ගේම්ස් කිද්දි මොන විභාගද කියලා ගේම් එක ගන්න කියලා කියනවා අපේ හැඟීම් මොළේ. මොකද හැඟීම් මොළයෙන් තමයි ආශාව කැමැත්ත ඇති කරන්නේ. නමුත් අපේ සිතුවිලි මොළයෙන් අපිට කියනවා විභාගය වැදගත්නේ. දැන් අපි දැන් විශේෂඥ වෛද්‍යරු වුණා තාමත් කොහේ හරි ගියාම ඒදවලට ડોක්ටර් අංකල් මොකද්ද දත්ත රිසල්ට් එක කියලා තාමත් අහනවා. දැන් විභාගවලට අපේ සංස්කෘතියේ ගොඩාක් ලොකු වැදගත්කමක් තියෙනවා. ඒ හොඳ නරක දෙකම තියෙනවා. නමුත් විභාග කියන ඒවා වැදගත්කමක් තියෙන දෙයක්. ඒක සිතුවිලි මොළයෙන් කියනවා මම ගේම් එකට ආසයි තමයි. ඒක හරිම සන්තෝසයි. නමුත් මේ වෙලාවේ මම කරන්න ඕනේ පාඩම් කරන එක කියලා කියනවා. එතකොට ඒ ක්‍රියාන්විතයේ සම්බන්ධයෙන් හැඟීම් මොළයයි සිතුවිලි මොළයයි පණිවිඩ දෙකක් දෙනවා. සිතුවිලි මොළයේ වඩා ප්‍රබල දරුවගේ සාර්ථකත්වය දක්වා යන්න තියෙන chance එක වැඩි. අපි හිතමු අපි ටියුෂන් ක්ලාස් එකට ගියාම අපි කැමති කෙනෙක් ඉන්නවා. ලස්සන කෙනෙක් හරි හොඳ පෞරුෂත්වයක් තියෙන කෙනෙක් හරි එයා විරුද්ධ ලිංගිකයෙක්ම වෙන්න ඕනේ නැහැ. අපි යාළුවෙක් කියලා හිතමු. එතකොට එයත් එක්ක අලුතෙන් සම්බන්ධතාවයක් ඇති කරගන්න හිතන ආශාව ඇති වෙන හැඟීම් වලින් කියනවා මම එයාට කැමති. එයා හරි හොඳයි. තමයි සිතුවිලි වලින් කියනවා ඒකද මේ වෙලාව නෙමෙයි. මට මෙච්චර විභාග තියෙනවා. අපිටත් එලෙවල් කරපු කාලේ මතක තියෙනවානේ. ඒවත් අප සම්බන්ධතා ඇති කරගෙන කරන්න පුළුවන් එක්සෑම්ස් නෙමෙයි. මොකද ඒවට ගොඩාක් ඒ අරමුණින්ම රැඳිලා මේ මත්තෙම වැඩ කරන්න ඕන දේවල්. ඒක සිතුවිලි වලින් කියනවා ඔයා ඒකට කැමති වුණත් මේ වෙලාවේ කරන්න ඕනේ අරමුණු තමයි අපි මූලිකත්වයේ දෙන්න ඕනේ කියලා. ඉතින් මේ සිස්ටම් දෙකේ තියෙන ප්‍රශ්න තමයි අපේ වයසේදී මුලින්ම පරිණත වෙන්නේ හැඟීම් වල. එතකොට නව යෝන් වීසින්න ඕබලංගේ වඩා ප්‍රබල හැඟීම් වල. අම්මල වෙලාවට කියනවා මෙයාට කොස්සදාවින් නැස්ස යන්න බෑ. තුම තරහක් යන්නේ කියලා කියනවා. ඒ වගේම තමයි එක වෙලාවකට hina වෙනවා. තව කුංචි දෙයක් මල්ලි මගේ පැන්සල ගත්ත කියලා හදනවා. ඒ වගේ ඉක්මනටම හැඟීම් වෙනස් වෙනවා ඕබලංගේ වයසේදී. අවුරුදු 25 30 වෙනකොට තමයි හැඟීම් වලේ ක්‍රියාකාරීත්වය පාලනය වෙලා සිතුවිලි වල වඩා ප්‍රබල වෙන්නේ. හරි. මම පුංචි උදාහරණයක් කියන්නම් මේක රිස්ක් එකට. නැත්නම් අවදානමට බලපාන්නේ කොහොමද අපේ මේ මොළේ වැඩ කරන හැටි කියන එක. දැන් ඔයගොල්ලෝ හිතන්න ඕනේ ඉන්ජරි කියන එක ෆිසිකල් ඉන්ජරි විතරක් නෙමෙයි ඒක සයිකලොජිකල් ඉන්ජරි වෙන්නත් පුළුවන්. සමාක් වෙලාවට අපි හිතමු අපි වැරදි කෙනෙක් එක්ක සම්බන්ධතාවයක් ඇති කරගත්තොත් අපිට පහර දීමක් වෙලා ඒ ඇති වෙන කලන මාස කිහිපකින් අවුරුදු ගානකින් නැති වෙන්න පුළුවන්. නමුත් ඒකෙන් හිතට වෙන බලපෑම දශක ගණනාවක් කියන්න පුළුවන්. සමාක්කට අපේ කෙනෙක් වලට එක්කන් වෙන බබාලගේ ආච්චිල සියලු කියනවා අපි තරුණ කාලේ මෙන්න මෙහෙම සිද්ධියක් වුණා ඒක මට දැනුත් හිතට දුකක් වෙන වෙලාවට තාමත් ඒක මතක් වෙනවා කියලා. හරි. දැන් මම ගන්න උදාහරණය තමයි සහාන්, ටිවෙන් සහ රශ්මිත කියලා තුන්දෙනෙක් බිග් මැච් එකේ ඉන්නවා. අයියා කෙනෙක් ඇවිල්ලා තරුණ කෙනෙක් ඇවිල්ලා කියනවා
එයා බොහොම ෆ්‍රෙන්ඩ්ලි හරිම මිත්‍රශීලී එයා හොඳට කතා කරපුවාම ඒගොල්ලන්ට ලොකු විශ්වාසයක් යනවා නේද කියලා. ඊපස්සේ එයා කියනවා මං තාම මෙන්න මෙහෙම දෙයක් තියෙනවා පොඩ්ඩක් පාවිච්චි කරලා බලන්න කියලා එයා කියනවා. ඒක පොඩි මේ වගේ වෙලාවකදී අපේ කොහොමද මේ හැඟීම් වලේ සහ සිතුවිලි වලේ වැඩ කරන්නේ. දැන් 10 වසර 11 වසර ඉන්නකොට සාමාන්‍යයෙන් අපි කලින් කරපු නැති දෙයක් කරන්න එක්ස්පෙරිමන්ට් කරන්න අවශ්‍ය වෙනවනේ. ඒක තමයි සාමාන්‍ය හැඟීම් වලේ ස්වභාවය. ඒතර යාළුවෝ 3 දෙනෙක් හිටියෝ දෙන්නෙක් හිතනවා මම මේකට ආසයි. මේක මම කවදා හරි කරලා නැහැ එක්ස්පෙරිමන්ට් කරලා බලන්න ඕනේ. හැබැයි මේක කරොත් කෙතරම් මට ප්‍රශ්නයක් වෙයි. ඉස්කෝලෙන් ප්‍රශ්නයක් වෙයි. ඒක පාවිච්චි කරලා මගේ මොළයට ඇති වෙන බලපෑම හින්දා මට ලොකු ගැටලුවක් වෙයි කියලා. ඒ තව උදාහරණයක් ගමු. ගිම්හානී සඳලිය ආර්ය කියලා 3 දෙනෙක් යාළුවෝ 3 දෙනෙක් ඉන්නවා ටියුෂන් ක්ලාස්. ටියුෂන් ක්ලාස් එකේ ඉන්නකොට දැන් ඒගොල්ලෝ ඉන්නේ ඒගොල්ලන්ගේ අම්මයි අම්මා එනකම් ඒගොල්ලෝම ගෙදර එක්කයන්. මැදි වයසේ පුද්ගලෙක් ඇවිල්ලා හොඳට කතා කරලා කියනවා එයා ගිම්හානීගේ තාත්තගේ හොඳම යාළුවෙක් කියලා. එයා කියනවා මම තාත්තට කෙස්කෝලේ කාලේ ඉගෙන ගත්තා මම එයාගේ හොඳම යාළුවෙක් කියලා. එයා හොඳට කතා කරලා අහලා අන්තිමට දුව මට තාත්තගේ ෆෝන් එක දෙනවා කිව්වා. ෆෝන් නම්බර් එක දෙනවාද කිව්වා. දැන් අපි යාළුවා අඳුරගෙන විනාඩි 5යි අපි යාගෙන මොනවත්ම බෑග්ග්‍රවුන්ඩ් එක දන්නේ නැහැ. එයා ඇවිල්ලා අපේ ෆෝන් නම්බර් එක ඉල්ලනවා. එතකොට කපාටම යාළුවෙක් ඉදන්න පුළුවන් මොකක්ද දන්නේ ඔය තාත්තගේ යාළුවෙන්න ඔන්න ෆෝන් නම්බර් එක දෙන්න. කියලා එක පාටම ආවේගයක් එන්න පුළුවන් හැඟීම් වල ඒ දෙක කරන්න කියලා. ඒ වගේම තමයි සිතුවිලි වලින් කියනවා මේ පුද්ගලයාව අපි අඳුරන්නේ නැහැ. ඒකෙන් ඇතිවන අවදානම අපි දන්නේ නැහැ කියලා මේ වෙලාවේ ඒ නම් එක නොදී ඉන්න පුළුවන්. එතකොට මේ වගේ හැමදාම ඕගොල්ලන්ට ජීවිතේ හම්බන අවස්ථාවලදී ඕගොල්ලෝ රිස්ක් එක කොච්චර ගන්නවද කියලා තීරණය වෙන්නේ ඕලංගේ හැඟීම් වලේ සහ සිතුවිලි වලේ වැඩ කරන ආකාරය. එතකොට මුළු ජීවිතේ කොච්චර සාර්ථකභාවයක් අපිට ලැබෙනවද කියලා තීරණය කරන ප්‍රධාන සාධක තුනක් තියෙනවා. එකක් තමයි අපි උපතින් අරන් එන අපේ IQ එක. අපි අර කියන්නේ යාළුවෙක් කියන මොකක් හරි අමාරු ගාණක් අතපොම ඌනම් මාර මීටරේ මචං කියලා අපි කියන්නේ. එනවා IQ එක. ඒ IQ එක සාමාන්‍යයෙන් ඉපදුනාට පස්සේ ලොකු වෙනසක් වෙන්නේ නැහැ. ඒක බොහොම ස්ටේබල්. ඒක උපරිම වුණොත් 12කින් වගේ තමයි වෙනස් වෙන්නේ. ලොකු වෙනසක් වෙන්නේ නැහැ. දෙවෙනි එක තමයි අපේ පර්සනලිටි, අපේ පෞරුෂත්වය. පෞරුෂත්වය කියලා කියන්නේ අපේ කැරක්ටරිස්ටික්ස් වල කනෙක්ෂන් එක, අපේ ගතිගුණ වල එකතුවක්. ඒතර ඔබලා දන්නවා සමහර යාළුවෝ පුංචි දෙයකට ගොඩාක් තරහ ගන්නවා. සමහර කට්ටිය ලොකු දෙයක් කිව්වත් තරහ ගන්නේ නැහැ. මොකද ඒගොල්ලන්ගේ පර්සනලිටි ඉස්සර තියෙන වෙනස. තුන්වෙනි එක තමයි EQ එක නැත්නම් emotional intelligence එක හැඟීම් අවබෝධ කර ගැනීම සඳහා තියෙන ඥානය. ඒතර IQ එක අපිට ඉපදුනාට පස්සේ වෙනස් කරන්න පුළුවන් හරිම ටිකයි. නමුත් අපි EQ එක හැඟීම් පිළිබඳ බුද්ධිය අපිට වෙනස් කරන්න පුළුවන්. එතකොට අපිට ඇති වෙන්නේ මොන වගේ හැඟීම්ද? තරහව, සතුට, එපාවීම කියන එක අවබෝධ කරගන්න එක ඒකේ පළවෙනි කොටස. අපිට දැන් අම්මා කිව්වොත් එහෙම පුතේ TV එක වහලා පාඩම් කරන්න කියලා අපිට හිතට එකපාරටම තරහක් ආවොත් අපිට හැඟෙන දේ තමයි මේක මං කරේ නැත්නම් තරහ උපදින වෙලා මගේ ඔළුව කුපුරයි කියලා. නමුත් ඕනම හැඟීමක් හරියට මොදේ කියන රළ වගේ ටික වෙලාවක් නැගලා ගිහිල්ලා ටික වෙලාවකින් බහැලා යනවා. ඒ අපේ ඉමෝෂන් එක හැඟීම තීව්‍ර වෙන වෙලාවේ අපි විනාඩි 5ක් උන්චි බ්‍රේක් එකක් ගත්තොත් ඒකෙන් අනිත් අයටත් අපිටත් හානියක් වෙන දේවල් වෙන්නේ නැහැ. අපි හිතමු යාළුවෝ ටියුෂන් එකේ වුණාම කියනවා මචං අපි අද හවස ක්ලාස් එක කට් කරලා මූදු වෙන්නට යමු. දැන් ඕගොල්ලෝ දන්නවනේ ළඟදී ගොඩාක් ළමයි ජීවිත නැති වුණා දියේ ගිරিলা කියලා. මේ වගේ වෙලාවක එක යාළුවෙක් කිව්වා නම් දැන් මේක ආසයි ගිහිල්ලා නාන්න යාළුවෙක් එක්ක එකතු වෙලා මූදේ නාන්න. නමුත් එක යාළුවෙකුට හිතුණා නම් මේකෙන් මොන වගේ ප්‍රතිඵලයක් එයිද කියලා ඒ ඔක්කොම ජීවිත අපිට බේරගන්න තිබුණා. right අන්තිමට මම කියන්නේ මේ ඉන්ජරි ප්‍රිවෙන්ෂන් සඳහා ආවේග පාලනය කිරීම සඳහා අපේ සංස්කෘතියෙන්ම අපිට දීලා දෙයක් තියෙන දෙයක් තමයි
නිවැරදි සීකල්පනාව කියන එක. අපේ බුද්ධාගමේ කියනවා සම්මා සතිය කියලා. ඒ කියන්නේ අපිට ආවේගෙන වෙලාවට අපේ හිත ඉස්සරහට දුවනවා පිටිපස්සට දුවනවා. ඒක මේ මොහොතේ තියාගත්තොත් තමයි අපිට වඩා හොඳ තීරණ ගන්න පුළුවන්. දැන් මේ රූපේ බලපුවාම මේ රූපේ තියන්නේ අපි ගන්න මිස්ටර් පෙරේරා කියලා කෙනෙක් ඉන්නවා. එයාට සුරතල් පල්ලෙකුත් ඉන්නවා අපි ගන්න ටොමි කියලා. මිස්ටර් පෙරේරා බොහෝම මහන්සි වෙලා කන්තෝරේ වැඩ කරන එක්කෙනෙක්. එයා ගෙදර ආපුවාම හිත චුට්ටක් රිලැක්ස් වෙන්න කියලා ටොමිවත් අරගෙන යනවා වෙල්ලායට ඇවිදින්න. පොඩ්ඩක් හිත රිලැක්ස් කරගන්න කියලා. එයා වෙල්ලාය ඇවිදලා එනකොට තාමත් එයාගේ හිතේ තියෙන්නේ උදේ බොස් දැන්නේවා නෝන මහත්තයා හාල් ගේන්න කියලා අපතක වෙච්ච ඒවා. එතකොට ගෙවන්න තියෙන ණය එයාගේ හිත රිලැක්ස් වෙලා නැහැ. එයාගේ හිත තියෙන්නේ කොහො අතීතේ නැත්නම් අනාගතේ. එතකොට එයාගේ මයින්ඩ්ෆුල්නස් එක බොහොම අඩුයි. නමුත් තොමි බලන්න තොමි ඒ වෙලාවේ ඉන්නේ වෙල්ලායේ හිත තියෙන්නේ වෙල්ලායේ තමයි. එයා හරිම මයින්ඩ්ෆුල්. ඒකෙන් ඉඳලා එයා බොහොම රිලැක්ස්. එතකොට හැම වෙලේම අපි මොනවා හරි වැදගත් තීරණයක් ගන්නකොට අපේ හිත කොයි වෙලාවෙද තියෙන්නේ කියලා අපි බලන්න ඕනේ. ඉතින් ඒක වැඩි කරගන්න ලේසිම ක්‍රමය තමයි අපේ හිත එක තැනක තියාගන්න ලේසිම ක්‍රමය තමයි අපේ හුස්ම ආශ්වාසය ප්‍රශ්වාසය ගැන අවධානය යොමු කිරීම. හරි. තවත් ડોක්ටර් කෙනෙක් කතා කරන්නත් ඉන්නවා. ඊට පස්සේ මම හිතන්නේ ඕගොල්ලන්ගේ ප්‍රශ්න වලටත් අපිට උත්තර දෙන්න තියෙන හින්දා මම දැන්ට කෙටියෙන් ඉවර කරනවා. ඔයගොල්ලෝ අසා සිටියර බොහොම ස්තුතියි. අපි ඊළඟට කතා කරමු අපිට මොනවා හරි හේතුවක් නිසා අනතුරක් ඇති වුණොත් අපි මොකද කරන්නේ ප්‍රධානාධාර වශයෙන් මෙහෙදී මම ආරාධනා කරන්න බලාපොරොත්තු වෙනවා ප්ලාස්ටික් ශල්‍ය වෛද්‍ය විශේෂඥ වෛද්‍ය සභාවේ වික්‍රම මහතාට ඒ සම්බන්ධයෙන් බෝදවක් කරන්න කියලා. ශ්‍රී ලංකාව එක්සැන්ටිවල් සහ මාචාර්ය ඉන්දිය කර්මාන්තක මාත්මයට මේ සම්බන්ධයෙන් කතා කරන්නට ආරාධනාව ලබා දුන්නට. මොකද අපිට ගොඩක් වෙලාවට කතා කරන්න හම්බෙන්නේ බොහොම තලන්තයන් අපගේ බහුල අර වාදිනේ පිළිච්ච කට්ටියක්. මේ වාදින වලට දේවල් දාන්න බොහොම අමාරුයි. ඕගොල්ලන්ගේ වාදින අතක් පිරලා තියෙනවා. ඉතින් පොඩ්ඩක් හරි මේ කියන්නේ මේක කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. මම ශල්‍ය වෛද්‍යරේ ප්ලාස්ටික් ශල්‍ය වෛද්‍යරේ කියනකොට ඒක නිසා අනතුරු සම්බන්ධයෙන් ප්‍රතිකාර වලට අපේ සම්බන්ධය බොහොම වැඩි. විශේෂයෙන් අතපය සම්බන්ධ අනතුරු හෑන්ඩ් ඉන්ජරිස් සහ ගිනි අනතුරු වලට. ඉතින් මේ පසුබිමත් එක්ක මම දැන් ඔයාලට ආමන්ත්‍රණය කරන්න මේ අවස්ථාව ලැබිච්ච එක ලොකු දෙයක්. පරිදේශීයක තියෙන මෙතන ආරයන් මොකද? අපි මේ ප්‍රධාන දේශනයට අමතරව පිළිසුන් ගැන පොඩි පරිදි කිව්වයි මම ඔයාලට ලබා දෙන පුළුවන් නම් මේක බෙදා හරින්න අපිට පිළිසුන් වල වෙන සංකූලතාව අනුව කරගන්න පුළුවන්. අනතුරින් හැමතැනම වෙන්න පුළුවන්. මෙයන් පිළිසුම් වෙන්න පුළුවන්. අපි ගහ ගැන ගන්න යා වෙන්න පුළුවන්. සත්තු කපල ක්‍රියානතුරු එතකොට අපි ඉන්ජරිස් එහෙම නැත්නම් මේ අනතුරු කියලා කියන්නේ ශාරීරික අනතුරු කියලා කියන්නේ අපේ ශරීරයට පිටක් බාහිර බලවේග නිසා ඇති වෙන තුවාල. ඒත් මේවා එම් සම්හාරට හානි වෙන්නේ හැමත විතරයි. කුඩා මනතරක් හැම හිරෙන්න පුළුවන්. කැපෙන්න පුළුවන්. හැබැයි සම්හාරයන් මේ අනතුරු වල
ඊටවට ගැඹුරට දුවාර වෙන්න පුළුවන්. අපේ අදස්චර්මල කියන පටකවල මාංශ පේශි කණ්ඩරා ඊට පස්සේ රුධිර වාහිනී අස්ති බව පිළිෙන්න පුළුවන්. සමහර ලාට මෙයා බොහොම බාහිරව බොහොම පැහැදිලි අත මෙතනින් දෙකට නැගිලා. සමහර ලාට ඒක පැහැදිලි නැහැ. සමහර භාගයක කැඩලා තියෙන්නේ අපේ අපිට කරන ප්‍රතිකාර වලින් දොඩක් කැඩෙන්න පුළුවන්. ඒතර වෙන්න පුළුවන් අනදිර තියෙනවා. ඊළඟට තම හඳුනාගන්නේ නැති දේවල් තමයි ශරීර අභ්‍යන්තරේ වෙන තුවාල. ඉදින් හොඳට ඉන්නවා. වැඩ හොඳට ඇවිදින් ඉන්න එක පාට මැරිලා යනවා. ඒක ප්‍රීහවට හක්මාට ලොකුහානේ මුදේ වෙන ප්‍රතිවාහනේ ඒ වගේ දේවල් වෙන්න පුළුවන්. ඊළඟට සමහරට හිසට හිස ඇතුළට වෙන අනතුරු අපිට හොයාගන්න පහසුවෙන් බෑ. මොකද වෙලද බලන්න බෑනේ. එතකොට ඒකනත් අපි අවධානය යොමු කරන්න බොහොම දේ පොඩක් කතා කරමු. අපි කතා කරා මේ එක ක්‍රම මගින් අනතුරු වෙන්න පුළුවන් කියලා. ඉතින් අපි මේ ප්‍රොබ්ලම් එක බරපතල අනතුරක් කියන්නේ ජීවිතාලයක් හෝ දීර්ඝ කාලීන සංකෘත ඇති වෙන පුළුවන් අවස්ථා. මොකද ප්‍රථම ආධාර කියන්නේ මම දැන් මේ ඇවිල්ලා ඉන්න පිරිස ප්‍රථම ආධාර වලට කොහොම සම්බන්ධ ඒක සම්බන්ධ වෙනවත් පිරිසක්. ඉතින් මම ප්‍රථම ආධාර කරන්නේ කොහොමද කියලා දේශනා කරන්න යන්නේ නැහැ. ඒ යන උගන්න මට උගන්නන්න පුළුවන්. හැබැයි සමහර සංකල්ප ගැන අපිට පොඩ්ඩක් සාකච්ඡා කරන්න ඕනේ. ඒකට ප්‍රථම ආධාර කියලා කියන්නේ අපි රෝගියෙකුට මූලිකව සහ වහවහ ලබා දෙන ප්‍රතිකාර. ගොඩක් වෙලාවට මේක අපේ ඩිෆිනිටිව් කියලා. එහෙම නැත්නම් අර අවසාන ප්‍රතිකාරය පෙර අපි කරන සූදානම. හැබැයි සමහර වෙලාවට මේ අපේ ප්‍රථම ආධාරය තමයි අවසාන ප්‍රතිකාරය. ඒ කියන්නේ අපි තුවාලෙට ගිය දෙම්මන සමහර විට අපේ ඉස්සරහට ගිය රේදාන අවශ්‍ය වෙන්නේ නැහැ. එයි අපි ප්‍රථම ආධාර දෙන්නේ. කාරණා කිහිපයක් තියෙනවා. පළමු ජීවිත ආරක්ෂාව. ජීවිතයට ගැනීම. ඊට පස්සේ මේ රෝගියාගේ තියෙන තත්ත්වය මීට වඩා ව්‍යාකූල වෙන එක වළක්වා ගන්න එක. සංකෘතය කියන වළක්වා ගන්න එක. එහෙම වළක්වා ගන්න නම් අපි දැනගන්න ඕනේ කොහොමද සංකෘතය කියන්න පුළුවන් කියලා. ඊළඟට වේදනාව ගන්න. ලැබෙන වේදනාව සමනය කිරීම. ඊට පස්සේ සිහිය නැති රෝගියෙක් අපි කොහොමද ආරක්ෂිතව බේරගන්නේ? මූලික ප්‍රධාන පසුබිම්කාර ලැබෙනවා. ඊට පස්සේ මෙදාගේ සුවපත් වීමට අපිට උපකාර කරන්න පුළුවන්. එතකොට මේ ප්‍රථම ආධාර ලබා දෙන පුද්ගලයා මෙඩිකල් එකකින් වෙනවා, වෛද්‍ය මේකකින් කෙනෙක් වෙනවා, විශේෂ වාහකෙක්, නර්ස් කෙනෙක්, පැරාමෙඩික් කෙනෙක්. සමහර විට ඕගොල්ලෝ වගේ ප්‍රථම ආධාර සම්බන්ධයෙන් පුහුණු ලැබුණු කෙනෙක් වෙන්න පුළුවන්. දැන් කවුද නැත්තම් පාර යන කාට හරි පුළුවන් මිනිස්සුන්ට උදව් කරන්න අනුතරක් වුණා. එතකොට ඒ වගේම තමයි අපි මේ ප්‍රතිකාර ලබා දෙන අපිට දෙන්නේ මොන වගේ සෙටින්ද මොන වගේ අවස්ථාවකද? අපිට මේ සභාවකදී අපිට කවුරු වැඩිද මම වැඩිද මට පොඩ්ඩක් අතක් උලුකුණ හරි කැඩුනේ කියලා. මෙතන ඉන්න මේ ඔක්කොම කට්ටියම මට කොට කොට බලන්න කියලා දෙන්නේ. හැබැයි හිතන්න යුද්ධයක් යන ගානට. ඒ බෝම්බයක් උතුම්ලාම සමහර ඉන්න හැමෝටම ප්‍රතිකාර කරන්න ප්‍රතිසමදී. එතකොට අපි දැනගන්න අවශ්‍යම රෝගියා ප්‍රථම ආධාර අවශ්‍යම රෝගියා කවුද? අපේ හැකියා පාවිච්චි කරලා උපරිම අවම හානියක් වෙන විදිහට රෝගෙට ප්‍රතිකාර කරන්න. අනික හොඳ පහසුකම් තියෙන දරක ප්‍රථම ආධාර දෙනවා හරිම ලේසි. ඒ පහසුකම් අවම දැනගන්න ප්‍රථම ආධාර දෙනකොට සම්හට අපිට තියෙන්නේ අපේ සිහිබුද්ධියයි අතපයයි ශෝෂණය දෙන්න අපිට මුඛයයි දැන. තමකට දෙයි ප්‍රථම ආධාර අත්‍යවශ්‍යම දෙයි. අපකට පාවිච්චි කරන අනිත් අවස්ථාව ප්‍රථම ආධාර දෙන කෘත්‍රිම ශෝෂණය දෙන්න විතරක් නෙමෙයි ඇකි වලින් උදව් උපකාරය ඉල්ලලා ගෙන්න ගන්න තමයි. ළඟ ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. දැන් බොහොම ලේසියෙන් අපිට ඇම්බියුලන්ස් කතා කරන්න පුළුවන්. ළඟදී රෝහලට අපතන්න පුළුවන්. වැඩි හිටියෙකුට
උපකාර ඉල්ලීම ප්‍රථම ආධාර දෙන කෙනාගේ ලොකු හැකියාව. හැකියාව කියලා කියන්නේ හේතුව අපි හැමෝම අපි කැමති නැහැ උදව් ඉල්ලන්න. අපේ අභිමානයේ කර අවිල කරනවා. හැබැයි මම තනින් පුළුවන් කියලා හිතන්නේ නැතුව තව කිසි අපි ජීවිතා රශ්මිය ගැන කතා කරමු. මෙතෙන්දී ප්‍රධාන කොටස් තුනක් කතා කරමු. මේ BC මන් D කියන එක දැම්මා. මේක ඔයගොල්ලෝ දන්නවා ඇති. A කියලා කියන්නේ එයා වේ. ශ්වාස මාර්ගය. ශ්වාස මාර්ගය. D කියලා කියන්නේ බ්‍රීතින්. ශ්වසන යාන්ත්‍රණය. අපෝ බා නැවතිලා මෙයාට දෙක පිටර ඇතුළට බ්‍රේන් එක අඩබණලා යන තුනක් ඇතුළත බ්‍රේන් එක. එතකොට ඒක වලක්ව ගන්න පුළුවන් නම් ප්‍රධානද අපි හුස්ම ගිහලා දානවා. හුස්මෙන් ලේසි වැඩි දියවල් හැටට වම්නේ ගිහලා වගේ ඇස්පිරේට් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ගිනි ඇතුළතදී මොකක්ද දුම් දැඩි වගේ දේවල් හිර වෙන්න පුළුවන්. ඒක අපි බලනවා මෙයාට කතා කරලා කොහොමද වට. එයා කතා කරනවා හුස්ම මාර්ගය හොඳයි ශ්වසන යාන්ත්‍රණයත් හොඳයි. කතා කරේ නැත්තම් බලන්න ඕනේ මෙයා හුස්ම ගන්න නැත්තම් හිර වෙලාද කොහේ හරි. එස්පෑන් වෙන්නේ නැද්ද පපුව විස්තර වෙන්නේ නැද්ද. එහෙම නැත්නම් වහම හුස්ම සෙෂන් එක පටන් ගන්නවා. අර සර්කියුලේෂන් එක යන්න ඉස්සෙල්ලා හේතුවෙන් මේ බොහොම කෙටි කාලයකදී රෝගියා මැරෙනවා ඔක්සිජන් නැතිව. හැබැයි එයාවේ බලනකොට මෙහෙම ඇදලා ගන්නකොට තව පොඩි අනතුරක් තියෙනවා. විශේෂයෙන් මාර්ග අනතුරට මෙන්නම් වැටීමකදී අපේ ග්‍රන්ථි වශයෙන් වාහනය වෙන පුළුවන්. එතන අපි කියන්නේ ඒක සර්වයිකල් ෆයින්ස්. එතන C5-6 වටේ උඩින් ඩැමේජ් කරලා නම් හරි වෙලා නම් අපේ ශ්වසන යාන්ත්‍රණයට දෙන මහා ප්‍රාචීර සොලවන ස්නායු අඩබණේවා. එහෙම හුස්ම ගන්න බෑ. තනියම හුස්ම ගන්න බෑ. ඒක නිසා ජීදානිය පෙන්න බෑ. ඒ කියන්නේ සමහර ලාට දැන් සර්ගස් වයින් වල පුළුවන් මේ චෙක් වෙලා නම් මම ලෝකයක් නැරලා වෙන්න පුළුවන්. හැබැයි කොඳුනාට විඳිලා සුසුම්නාව විඳ නැති කෙනෙක් අපි ගොඩක් හොල්ලන්න ගියොත් සුසුම්ව බින්දිලා කුරුකෑම හුස්ම ගන්න ගොඩක් මැරෙන්න පුළුවන්. ඒතර ඒක නිසා අපි ග්‍රැවික ශරීරය ආරක්ෂාවට අපිට දාන්න පුළුවන් ඩෙක් කොල එක එහෙම නැත්නම් හෙලිකොප්ටර් තියන්න පුළුවන් නැත්නම් අපිට සපෝට් කරන්න පුළුවන් අත්තරින් සපෝට් කරන්න පුළුවන් ඊයෝ එක වල කන්ට්‍රෝල් ලේසි කියන්නේ ජෝ ට්‍රස්ට් කියන එක කියන හක්ක අන්නනවා වගේ නේද. මෙහෙම මේ හක්කේ පිටිපස්සෙන් අල්ලලා අපි මෙතන ඉස්සරහට තල්ලු කරනවා. ඒක දිව තියෙන්නේ නැහැ. ඒක දිව වැටෙන්න බෑ. ඊට පස්සට තියනවා නම් එයා විතර ගන්න පුළුවන්. ඒක බ්‍රීතින් කියලා කියන්නේ ශ්වසන යාන්ත්‍රණයදී කැඩල බින්ද දාන එක. ඊළඟට කැඩල බින්ද දාන එක. අර සිනහලුයි උරස් කුරේ අතරේ එහෙනම් දෙමෙයි කියලා එතන වාතය දෙලා තියෙන බුලා මේක පීඩන එකක පිළලා තියෙනවා. ඒතර අර දෙනහලට විස්තර වෙන්න බෑ. ඒතර අපි කියන ටෙන්ෂන් නියුමතරස් කියලා. ඒ මේකෙ ඉතර අර ඔක්සිජන් හෝමාර් ක්‍රියාවලිය වෙන්නේ නැහැ. ඒ වගේම මේ පිළිගන්න බුලා
ලේඛනක් මේ ක්‍රියාවලියට බාධා වෙනවා. ඊළඟට සර්කියුලේෂන් කියන කතාව සුදු සංසරණය හානි වුණොත් අපි දන්නවා අපිට ෂොක් කියන දේ. කියන්නේ අපේ ජීවිතය පවත්වා ගන්න අවශ්‍ය තරමට රුධිර ගමනාගමන පවත්වා ගන්න බැරි ගන්නට කියොත් මරණයට පත් වෙනවා. ඒත් එහෙම වෙනකොට හඳුනගෙන කොහොමද හඳුනගන්නේ? අපිට හල්ස් බලන්න පුළුවන්, නාඩි බලන්න පුළුවන්. මෙහෙම තද කළා අතෑරිහම අපව රුධිර කිපයක් කියලා බලනවා. තපර දෙකකට වඩා වැඩි නම් ඒ කියන්නේ ප්‍රශ්නයක් තියෙනවා. අත් දෙකේ කකුල් දෙකේ ඔක්කොම තපර දෙකකට වැඩි නම් රුධිර සංසරණය අඩුයි. මේ එක මේ අවයව විතරක් නම් වෙන්නේ අතක විතරක් එක අතක විතරක් නේද? ඒ අතේ මොකක් හරි හානියක් තියෙන රුධිර වහන වෙනවා අපිට වළක්වන්න පුළුවන්. අපිට දැන් ප්‍රථම ආධාරවල අපිට මේ ශිරාගත මේ ද්‍රාවණ දෙන්න බැහැ නේද? සීලන්නගේ දෙන්න බැහැ. අපිට රුධිර වහනේ වළක්ව ගන්න බැහැ පුළුවන්. ඩිසබිලිටි කියන්නේ ඔළුවේ තියෙන අරතුම මේක අපිට බලා ගන්න බැහැ. අපි කියන සංවේදී වෙලා ඉන්න එක තමයි කරන්න පුළුවන්. සා හැකි කොන්නේ රෝගියව රෝහණයක් අපිට ඇහි කණින් කා බලන්න පුළුවන් ටෝචක් ගහලා මේ වෙනසක් තියෙනවා කියලා. සහ රෝගිය අපි කතා කරනවා කියන්නේ හොඳයි. ඒ වගේම එහෙම නැත්නම් අපි වේදනාවක් දුන්නා. මේ පද කරොත් එයා රෙස්පොන්ඩ් කරනවා. ඒකට අපි දන්නවා මෙයා හෙඩ් ඉන්ජරි එකක් තියෙනවා. හැබැයි අකර්මණ්‍යයන් හැකියි. අපි සංකල්ප වලක් ගන්න කොහොමද? අර ටික තමයි. ග්‍රැවිටේෂන් බලද්ද තියාගෙන ශ්වාසනාල මැනේජ් කරන්න. කොහොමද මැනේජ් කරන්නේ? හුස්ම ගන්න නැත්තම් වෙන මොනාර තියනවා හිර වෙලා තියෙන ඊට ගන්න කරනවා. ටියු වැටෙනවා වත්තනවා. හයිපොසෙෂන් එදෙනවා. ඒ හුස්ම ගන්න නැත්තම්. ඊට පස්සේ සංසාර වල කරන්නේ නැත්නම් හાર્ට් එක නැවතිනවා. අපිට chest compressions then as well. Chest compressions do mucus session hai abita denne kiyana ani antarware wenna pulam ehema naththam taman taniyama karana ona oge dana 1000 gan 1000 to system ekak thiyena ma me vistara kiyanne naha kiyala da api sankalpa tika katha karana ඊට පස්සේ support measures me ridawa me da me positive me අපි තියෙන විදිය ඊට පස්සේ හීතල නම් වහන තියෙන එක කිය පොඩි පොඩි දේවල් අපිට කරනකොට ඉඩාගේ පහසු වෙනවා. ඊට පස්සේ පිලිසු අමුතර කරනවා ලීලාව එතන ලයින් කරන එකයි කූලින් කියන එක නිසා සෝදන එක මේකම පොඩක් කතා කරනවා. ඒ පිලිසු මරන්දරට ලොකු ගොඩක් ප්‍රතිකාර තියෙනවා. දැනට හම්ස් කරලා වහගෙන තියෙන හොඳම ප්‍රතිකාර ක්‍රමය පිලිසුමක අවසාන ප්‍රතිකාරයේ දිනු වෙන්නේ එකක් බර්න් එක නවත්තන එක. බර්න් නවත්තන එක කොහොමද පිලිසුම? අපි ලෙඩාවකින් හරිය යන නැත්නම් ගින්න නිවන්නවා. ඉගෙන ගන්න තමයි උදාහරණ දෙන්නේ මේ පරිදි තමයි මගේ දේශනාව වල අරගෙන යන්න ඕන කියලා මම බලාපොරොත්තු. පිලිසුම රෝගියේ පෑ තුනක් යනවා. මොකද අර පිලිසුමම ඇඟට ඒ ගුප්ත තාපය උරා ගන්නවා. ඒ ගුප්ත තාපය නැන්දිලා තවදුරටත් මේ පිලිසුම ගැඹුරට යනවා සහ ප්‍රදේශය වැඩි වෙනවා. ඒක බලක ගන්න ක්‍රමය කාම රෝෂණත්වයේ ගලායන ජලයේ විනාඩි 20ක උදේක. දැන් මෙතන විද්‍යාත්මක පිළිසම් කියන එකකට අදාළ නැහැ. අපි ඒක දැන් මෙහෙමයි. අත පිච්චිලා නම් ඔළුව හදන්න ඕනේ නැහැ. ඒ පිලිසිච්ච කොටස ගලායන දෙකෙන් අර බාත්තර දෙකට දාලා වැඩක් නැහැ. මොකද ඇයි? අර උණුසුම හොවාරු වෙන්නේ නැහැ. ගලායන කාම රුචිතරයි. කොහොමද ඉන්නේ මත ටික පිච්චිනවා. අයිස්ටික්වත් ඔක්කොම රුධිර වාහිනී සංකෝචන වෙලා මේකේ රුධිර රහමේ රුධිර සංසරණතාව අඩු වෙලා පිටිසුම බලුක් වෙනවා. දැන් කාම රුචිතරයි ගලායන ජලයෙන් විනාඩි 20ක් හොදේක මේක පිටිස්සලා පැය 3ක් යනකම් බලපානවා. කිමිකල් බර්න් එකක් ඇසිඩ් බර්න් එකක් වගේ ඉඳනම් ඊට පැය 4ක් 5ක් යනකම් අපිට බලන්න ගන්න පුළුවන්. ඊට පස්සේ අපි හේතු වල පස්සේ මෙලලා වහලා තියනවා හිතන ගමෙන් වෙනදා ආශි කුඩිදා විදින් නැති විදිහට පොසිෂන් කරන්න පුළුවන්. අතපය කැඩලා නම් මේක හෙල්ලෙන්නේ නැති විදිහට තියන්න පුළුවන් මේ ලඩාව.
එයා කතා කරලා කියනවා හරි වාට අපි උදව් කරනවා. ඒක විද්‍යාන සම්බන්ධයි. ඊට පස්සේ මේකෙන් දැනුවත් නම් අපිට සිම්පල් වේදක් දෙන්න පුළුවන්. පැරසිටමෝල් එකක් දෙන්න පුළුවන්. ඒක ෆාස්ටින් වලට බලපාන්නේ නැහැ. අපි ඔපරේෂන් වලට නෑ ඔපරේෂන් එකක් කරන වීකෙලි තනන් ෆාස්ටින් තියාගෙන කන්න බොන්න නැතුව තියාගන්න ඕනේ. ඒ කන්න බොන්න නැතුව තියාගන්න එකට මේ වේත් පෙට්ටක් වතුර පොට්ටක් එක දුන්නා එක ලොකු රාශියක් වෙන්නේ නැහැ. හැබැයි අර පත්මිනාරක් වගේ වේත් වල දෙන්නේ නැහැ. අත්‍යවශ්‍ය වේලක් දෙන්න පුළුවන්. වතුර පොට්ටක් එක. ඊට පස්සේ පතුරු ස්විම්ටින් ස්විම්ටින් දැනුවත් නැහැ පතුරක් තියලා මේ විශේෂයෙන් විදුවක් තියලා නම් ඒක ස්ථාවර කරන්න පුළුවන් සහ මේ තුවාල වසන්න පුළුවන් සීනති රෝගී කෝණ කරලා ගන්න අනතුරෙන් ඉවත් කරන්න ඕනේ එක ගින්නක් නම් ගින්නෙන් ඉවත් කරන්න ඕනේ වෙනත් අනතුරක් වෙන්න පුළුවන් නේද මිලියක් සැකම් වැටෙන ගැන දැනක අපි දෙදාව අරන් යනවා ඉතින් ඒ විදිහට සහ තමන්ගේ වමනේ හෝ වෙනත් දෙයක් ආව ශ්වාසනාලයට ගිහිල්ලා උසමිතේ වෙන වලක් ගන්න ඇස්පිරේෂන් වලක් ගන්න අපි මේ දව අර ආරක්ෂිත ක්‍රමෙට තියන කොහොමද ඔයනම් ලෙෆ්ට් ලැටරල් පොසිෂන් වම් නැරේට මූණ පල්ලෙහාට අත මෙහෙම පල්ලෙහාට දාලා අපි කකුල මෙහෙම නෙමෙයි එතකොට ඒක නිසා ප්‍රථම ආධාරයේ අවසාන නිශ්චිත ප්‍රතිකාරයක් වෙන්න පුළුවන්. ඕගොල්ලෝ මේ ගැන පොඩක් පුහුණු වෙලා ඉන්නේ. ෆස්ට් එයිඩ් කිට් එක මොනවද තියෙන්නේ? ඒ තියෙන දේවල් භාවිත කරලා රෝගී බේරගන්න කොහොමද? රෝගී උදව් කරන්න කොහොමද කියලා ඒක දිහාම ඕගොල්ලන්ගේ අර යාර ෂීට් එක දිනන ඒකේ දානකේ ගැටව වල ගන්න මම ඉස්කෝල යන කාලේ ඔලි ඉගෙන ගත්තා. දැන් නම් ඉච්චනට බැහැ. ඒක ස්ටෑන්ඩඩ් ඩ්‍රෙසින් ටෙක්නික්ස් කියලා. ඒක පාවිච්චි කරන්න පුළුවන්. අර ගැට දාන එක අපි එච්චර පාවිච්චි කරන්නේ නැහැ ටර්නි කියලා දාන එක එච්චර පාවිච්චි කරන්නේ නැහැ දැන්. මොකද ඒකත් මිස්සුම අර මේ අතපය ඉදිර කොටසට හානි වෙන පුළුවන්ද? ගොඩක් වෙලා තිබ්බොත්. ඒතර මේ පහසුකම් නැති වෙලා අවශ්‍ය. ෆස්ට් එයිඩ් කිට් එක නැති වෙලා අපි කියන දේ තරමක් කියලා හරි අපි භාවිතා කරන්න දැනගන්නවා. ටර්න් කේස් එක මතකද යාක හදිස්සි කියලා දුන්නා නවත් ගන්න බැරිම නම් ටර්න් කේස් එක දෙන්න කමක් නැහැ අතත් අදදලා මෙලිමත් දෙන්න කමක් නැහැ හැබැයි ඒක දිගට තිබුණොත් හයකට වඩා දිනුවොත් ඒ අවයවයට හානි වෙන්න පුළුවන් පාංශ පිෂි මැරෙන්න පුළුවන් පැය දෙකකින් පස්සේ ප්‍රබල ඩැමේජස් වෙන්න පටන් ගන්නවා මේක අපි කතා කරන්නේ නැති මාතෘකාවක් අපි මේක අත්‍යවශ්‍ය ඉතා අවශ්‍ය අපි උදව් කරන හැටි කියන જાතියක් හැබැයි ප්‍රථම ආධාර දින කෙනාගේ ආරක්ෂාව තියෙනවා. දැන් ලෙඩාවේ අනතුරකින් අයින් කරන්න යනකොට මේ විශේෂම කඩන් වැටෙයිද කියන එක ගැන අපි කවදාවත් හිතන්නේ නැහැ. මොකද මට ඒක හොඳම උදාහරණය මම නවසීලත් පුහුණු වෙනකොට 2009 ක්‍රයිස්ට්චර්ච් වල ලොකු භූමිකම්පයක් ආවා. ඒකේ විදුලිය හිරුණා 300 දෙනෙක්. ආණ්ඩුවේ ඒක වටේ කොන් ඔෆ් කරලා කාටවත් යන්න දෙන්නේ නැහැ. ලංකාවේ වුණා නම් මම දන්නවා ඔය 300 මරන ගේන අපේ කට්ටිය ගිහිල්ලා. ඒ කට්ටිය මරනවා. ඒක නම් තියෙන්නේ ඒගොල්ලෝ බේර ගන්න තව කට්ටිය වැරෙන්න දෙන්න බැහැ කියලා. ඒකට විශේෂ අවස්ථාවක්. සමහර කෙමී කිමිකල්ස් තියෙනවා, ඇසිඩ් තියෙනවා, ඒ හයිඩ්‍රොෆ්ලෝරික් ඇසිඩ් වගේ ඇඟිලි තුනේ පහේ ගෑවම ඒක ඇති නැරෙන්නේ. ඒ හයිඩ්‍රොෆ්ලෝරික් ඇසිඩ් වලින් පිටිච්ච රෝගී අපි අල්ලුවොත් අපිට තියන්න වෙන්නේ නැහැ. ඒතකොට ග්ලව් පාවිච්චි කරන්න පුළුවන්. ඔබ දිඩා බදා ගන්න ඕනේ ඇඩ් ප්‍රතිකාර දුර කරන්නේ. දැන් ඇසිඩ් බර්න් පේෂන් කෙනෙක්ව ඇල්ලුවොත් අපිට පිච්චෙන්න පුළුවන්. ඊට පස්සේ කරන්ට් එක දිච්චන එකක් ඉන්නවා නම් කරන්ට් එක දිච්චන එකක් ඉන්නවා අපි දන්නවා ප්‍රධාන මොලේ කරන්ට් එක ඕෆ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ රෝගියා ඉවත් කරන්නේ අපි ගල්ලන්නේ. ඒක
කෝට්ටකින් ඒ වගේ දෙකින් ඒ කරකවකින් වත් කරනවා. බර දේවල් විශ්ව ප්‍රබර රෝගී මුස්ස වර්ගමයක් පරිණාම සාය ආබාධයෙන්න පුළුවන් හරිතනේ මේකයි හරි වෙලා තියෙනවා සයින් තුනක් හරි පිස්සුම් ගැන මේක පොඩක් දැනුවත් කරනවා මේ මේක ලංකාවේ දැනුවත් වෙලා තියෙනවා පිස්සුම් වෙන ප්‍රශ්න ක්‍රම දෙකක් තියෙනවා තාපය නිසා සහ වැඩිවෙනස තාපය නිසා ගිනිදළු උණු දියෙන් පිච්චෙන එක අපි කියනවා ස්කෝල්ස් කියලා උණු කුෂ්ඨයක් දුවා අපි කියනවා කන්ටැක්ට් බර්න්ස් සහ රේඩියේෂන් ඒ කියන්නේ ගොඩක් කර සූර්ය තාපය නිසා වෙච්ච පිච්චෙන පුළුවන් එහෙම නැත්නම් කැන්සර් වගේ අනිත් රේඩියේෂන් පිච්චෙන පුළුවන් නන්තමල ඉලෙක්ට්‍රිකල් ඉන්ජරිස් වෙනවා සහ රසායන ක්‍රියා නිසා ඇසිඩ් ශාර සහ වෙනත් ද්‍රව නිසා ගියන්නේදී ලිඩෙක් සිහි නැතු ඉන්නවා නම් අපි මේක ගන්නවා සිහි නැති ලිඩෙක් දකින්නවා නම් අපි ගිනි අතුරක් කියලා තැනට මේ විදිහට තියෙන්නේ කාබන් මොනොක්සයිඩ් පොයිසනින් වෙන කිසිවක් නෙවෙයි හේතුව මේ රටට අපි ඔක්සිජන් දීලා ප්‍රතිකාරක වල සමහර වෙන අපි ගන්න පුළුවන් ඔව් අග්‍රණය කමිටුවේ අනුතුරු කීයක් තියෙන සම අපේ අය කියන තමයි ස්වරාලේ වෙනකම් කොටස පිච්චුනවා කුසෝහිර ලැබුණා මේක 24 කින් මේ අරකට ලැබෙනවා ඒක ගොඩක් මේ කුසෝහිර අවදානවත් තියෙනවා අපි ගා ටියුබ් එකක් ගන්න ඒක කොටස ගොඩක් විස්තර ගන්න යන්නේ හරි උචයි ප්‍රශ්න මොකද තියෙනවා බලන්න හරි මම බලාපොරොත්තු වෙනවා ඔබට සුබ පතනවා මේ ඔබගේ ඉලක්ක වලට යන්න පුළුවන් වෙයි කියලා බොහොම උඩ ඉලක්කයකට ගියව හදට එල්ල කරන් වහලෙන් දැන් ගන්න පුළුවන්. ස්තුතියි. දැන් දේශන කීපයක්ම අහන් ඉඳලා ඔබලන්ට දැන් ගොඩක් ප්‍රශ්න ඇති. පහුගිය අත්දැකීමක් ඔබලන්ට වෙලා තියෙන මොකක් හරි අත්දැකීමක් නිරාකරණය කරගන්න හරි එහෙමත් නැත්නම් මොකක් හරි තිපදේශනයේ මොකක් හරි අපහසුතාවයක් තියෙන තැනක් තියෙනවා නම් ඒවා නිරාකරණය කරගන්න දැන් තමයි අවස්ථාව. ඒ සඳහා මම ආරාධනා කරනවා වෛද්‍ය යසස් අබේවික්‍රම වෛද්‍ය නියුරු චන්ද්‍රදාස සහ මහාචාර්ය ඉන්දික කරුණාතිලක මහත්මයාට හෙඩ් ටේබල් එකට සිංහල හරි ඉංග්‍රීසි වලින් භාෂාවකින් ප්‍රශ්න අහන්න පුළුවන්. එතන වයිට් පන්දින්නම ඉන්නවා. ඔව්. අස්සම් හන්න ලැක්චර් එක ලියලා ඉවත් එක්කම නැහැ. ඇජ වෙන දෙයක් නැහැ. ඒකද ඔක්කොම මේ සාමාන්‍ය ෆිලොසොෆි ළමයි ඉන්නේ. ගුරු මහත්මීන්ට නම් ප්‍රශ්නයක් අහන්න ඉතින් අහන්න පුළුවන්. ඉතින්ලා මේ ප්‍රශ්න අහන්න ඉස්සෙල්ලා තමන් මොන ස්කෝලෙන්ද කියලා අඳුන දෙන්න ඉතින් දැනගන්න පුළුවන්. Thank you.
කරන්න පුළුවන් ඔයගලගේ ප්‍රශ්නයක්. දැන් ඔබ දැන් පාසල් වල ප්‍රථම ආදර සම්බන්ධයෙන් තියෙන සංගම් හෝ මේ ගුරුකුල මොනවද? දැන් මම ඉස්කෝලේ යන කාලේ මම මතකයි Red Cross Society, සෞඛ්‍ය දාන, සසාරෝධ ශාන්ති සේනා කියලා කොටස් තුනක් තිබුණා. දැන් මොනවද පවතින්නේ? කාලෙත් එක මොනවද ඉදිරියලා තියෙන්නේ? Red Cross තියෙනවා තව. St. George's. සෞඛ්‍ය දාන තියෙනවද? සෞඛ්‍ය දාන තියෙනවා. සරෝජ මේ වගේ සභාවක පහසුවේ ප්‍රශ්න අහන්න සාකච්ඡා කරන්න ඒ අවස්ථාව තෝරගන්න ගන්න. මොකද ඒක ඕගලන්ට ඉදිරියට කොහොමද පොඩ්ඩක් තමන්ගේ අභිවාදනය වඩා ගන්න පොඩ්ඩක් වැඩක්. මොකද අපි පටන් ගත්තේ එහෙමයි. තුමන්නේ තුනාමි ලංකා තුනාමි ආවා තුනාමි විසනේදී පුබක් ජීවිත ගන්නේ ඉත නැතිවෙන්නේ මොකක් දේගිරේ නේද නැත්තම් මොන ක්‍රමයෙන් මොන හේතු නිසා අදකට පොඩ්ඩක් කැටි ගන්න පුළුවන් තුනාමි දේගිරේ නේද නැති වුණා හැබැයි තව විශාක් හරිම ලංකාවේ තරම් බලල නැහැ. හැබැයි විශාල ගීත ප්‍රමාණ නැති වුණා. සුනාමි ඇත්තක විශාල ජන පහරක් ආයි බොහොම ලොකු බලවේගයක්. මේකෙන් හා ඒකත් එක්ක දී කැලී වාහන ඒ වගේ දේවල් ගොඩක් ආවා. මෙය කියන්නේ අවසාන වශයෙන් නිදු බැරෙන පිටියේ ගිහිලා. හැබැයි නිදු අකර්මන්නේ උඩ ගොඩක් අය මේ ලොකු වෝටර් ප්‍රෙෂර් එකක් ආවේ. ඒකට වැච්ච අය ගොඩක් අය එක සිහි නැති වුණා. එක අතපය කැඩිලා ඒ වගේ දේවල් නිසා පොඩි ඊට පස්සේ ජන පහර කොට ඒකෙන් අවසානයේ මරණය දිගින් වෙන්න පුළුවන් මේ ගොඩක් අය නැවේ අනිත් අනුතර වෙලා තියෙනවා මොකද හම්බද්දට ගිය ඩිවරි ටීම් එක මම ලීඩ් කරේ 2004 ඉතින් අපි එදෙනි ජීවත් වෙලා හිටපු කට්ටිය අපි දැක්කා අතපය කැඩලා පිටචයන් ගොඩක් හිටියා කැපුම් සුවල් දින හිටියා ඊයේ කිලිමෙන් බේරගත්ත කට්ටිය හිටියේ හිටියේ නැහැ වගේ ඒත් ඒකට හේතුව අර මං කිව්වා වගේ සිස්ටම් ඕවර් කියන්නේ සිල්පේ පද්ධතියේ දරා ගන්න බැරි ප්‍රමාණයක් ඒ කියන්නේ උදව් කරමින් ඉන්න පිරිසට වඩා බොහොම වැඩිම අනුතුරට පත්වෙච්ච කට්ටිය සමහරට බරපතල අනුතුර කොට වෙච්ච කට්ටිය වෙන වෙනම දරි වෙනවා. එහෙනම් මේ ડોක්ටර් අසස් කියපු දේ දහමතරව දැන් එතන මෙතන වැදගත් වෙන සංකල්පයක් තමයි ආපදා කලමනාකරණය කියන එක. මොකද අපි ආපදාවක් වුණාම ගොඩක් රටක් බලන්නේ දැන් ඊට පස්සේ දෙවෙනි පියවර අපි කියනවා මිටිගේෂන් කියලා. ඒ කියන්නේ මොන හරි අරතුරක් වුණොත් එහෙම ඒකෙන් වෙන බලපෑම කොහොමද අඩු කරන්නේ කියන එක. දැන් උදාහරණයක් වශයෙන් ගොඩනැගිල්ලක් හදනකොට ඒ ගොඩනැගිල්ල භූමිකම්පාවලට ඔරොත්තු දෙන විදිහට, ගිනි වලට ඔරොත්තු දෙන විදිහට හැදුවොත් එහෙම ඉන්නක් ඇති වුණත් ඒකෙන් වෙන බලපෑම අඩු කරන්න පුළුවන්. අපි හිතමු දැන් ඉන්නක් ඇති වුණොත් ඒ ගොඩනැගිල්ලේ ඉවත් වෙන ක්‍රමයක් සකස් වෙලා තියෙනවා නම් ඒ බලපෑම අඩු කරන්න පුළුවන්. ඊළඟට තුන්වෙනි එක තමයි ප්‍රිපෙයාර්නස් කියන්නේ සූදානම් වෙලා තියෙනවානේ. දැන් අපි බලාපොරොත්තු වෙනවා නම් දැන් මේ ගොඩ නැගිල්ලේ ගින්නක් ඇති වෙනවා කියලා අපි දැනගන්න මොකද්ද කරන්න කියන එක. ඒකට තමයි ඉන්ටිල්ස් කියන එක කියන්නේ. ඒ කියන්නේ සැරින් සැරේට පුහුණු වීම කරන්න ඕනේ. දැන් පාසලක වුණත් එහෙම නැත්නම් ආයතනයකට සැරින් සැරේට අපිට පුහුණු වීම කරන්න පුළුවන් නම් ගින්නක් ඇති වුණොත් නැත්නම් වෙන යම් අවසනාවක් ඇති වුණොත් එහෙම අපි මොකද කරන්න ඕනේ? කොතෙන්ද දුවන්න ඕනේ? කොතෙන්ද එකතු වෙන්න ඕනේ? ඒකට අපි කියනවා ප්‍රිපෙයාර්නස්. තුන්වෙනි එක තමයි මේ අවස්ථාවේදී ප්‍රතිකාර කරන එක. දැන් ඉතනත් අර ડોක්ටර් ඇසස් කියා වගේ ප්‍රතිකාර කළ යුතුමයි තෝරාගෙන ඒගොල්ලන්ට අවශ්‍ය ප්‍රතිකාර ඉක්මනටම ලබා දෙන එක ඉතා වැදගත්.
ඊට පස්සේ තත්ත්වය ඇති වුණාට පස්සේ සංකූලතාවයක් වෙන්න පුළුවන්. ස්වාධීන සංකූලතාව. දැන් අපිට බෝගන්න පුළුවන්. මම කියන්නේ ඩොක්ටර් අදස් දන්නවා ඒක වඩා හොඳට. අලුතක් ඇති වුණාම මරණ ඇති වෙන්නේ තරම් රටා තුනකට. ඒ අවස්ථාවේ බෝම්බයක් පිපුණොත් ඒ විලේම කට්ටිය මැරෙන්න පුළුවන්. ඊට පස්සේ පැය කිහිපයකට පස්සේ ලේ ගිහිල්ලා තව කොටසක් දැනෙනවා. ඊට පස්සේ සති ගානකට පස්සේ අර විස බීජ ස්වාධීන වෙන්න ගිහිල්ලා තව කොටසක්. ඒ වගේ ඒවට අපි ලෑස්ති වෙලා ඉන්නවා. ඉතින් ආපදා කලමනාකරණය කියන එක පියවර ගණනාවක් තියෙනවා. කෝකින් සෞඛ්‍ය ක්ෂේත්‍රයට අයිතිුනේ අන්තිමට. මුල් ටික මම හිතන්නේ පාසල් වලට ගුරුවරුන්ට ඔබ සියලු දෙනාට කරන්න පුළුවන් දෙයක්. ඒ කියන්නේ කොහොමද ඒවා වළක්වන්නේ? කොහොමද ඒවට ලෑස්ති වෙන්නේ? සහ දෙයක් ඇති වුණත් අපි ඒක පරි අවව කරන්න කොහොමද කියන එක මම දැන් අපි ඔක්කොම හිතලා කරන්න පුළුවන් දෙයක්. ඒක වෛද්‍යවරුන්ට හෝ වෛද්‍ය ක්ෂේත්‍රයට හෝ වළක් කරන්න පුළුවන් දෙයක්. ඒත් ඇත්තම විද්‍යාත්මක පදනමක් කියලා දැන් අර කොහොමද ඒවා වළක්වන්නේ කියන එක. මේ කොටස අවබද්ධ කරන්න පුළුවන්කම තියෙන්නේ අපි එතන අස්ති අපි යන දාලා හෝ පේස් දාලා හරි ගන්නවා. ඊට පස්සේ රුධිර දාල පද්ධතිය යථාපතරවත් කරනවා. සංසරණ පත්‍ය හරි ගන්නවා. එතෙන්දී දමනි එක දමනියක් හෝ අවම වශයෙන් ප්‍රතිකාර හරි ගස්සලා ශිරා සාමාන්‍ය අපි එක දමනියද ශිරා දෙකක් හරි ගන්නවා. එතකොට මේ කොටසේ ඇඟිල්ලක් වෙන්න පුළුවන්, කකුලක් වෙන්න පුළුවන්, අතක් වෙන්න පුළුවන්. රුධිර ගමනාගමනේ හරියට යථාර්ථයට පත් කරලා අපිට මේක මේ කොටස මැරෙන්න නැතුව හරි බේර ගන්න පුළුවන්. හැබැයි ඒක ක්‍රියාකාරී වෙනවද නැද්ද කියන එක අපිට මේ ස්ථිර දැනගන්න පුළුවන්, බලා ගන්න පුළුවන්. අපි ඊටම ප්‍රසත් කරනවා. ඒතොර මේක තියෙන කන්ට්‍රාක්ටෙන්ඩන්ස් බෙදා කරන්න ඕනේ. ඊට පස්සේ ස්නායු බෙදා කරන්න ඕනේ. තව මේක මේ කොටස බලා ගන්න ඕනේ. සමාන කොන්ෆිගරේෂන් වල බලාගත්තා. ඊට පස්සේ මේ ස්ථාවර හරියනවා. එතකොට මේ එහෙම කරන්න පුළුවන්. දැන් ක්ලාසික ශරීරයේදී 21ක් කියන ලංකාවේ මේ හැම අංක අගුරා දීගෙන මේ හැම තැනකම මේ බද්ධ ක්ලීන් කරනවා. පෙරදිර මාස් එකක් ගන්න. ඊට පස්සේ ඇඟිල්ල. එතකොට ඒ ඇඟිල්ල ගෙන ඇඟිලි සංවේදනය නැවත ගැටගෙන යන්නේ නැහැ. ස්නායු රිපෙයාර් කරාම ඒ සංවේදනය අපෝ ලැබෙනවා. සමහරවිට සම්පූර්ණ පෙර තිබු පරිදි නෙමෙයි මේ සංවේදනය ලැබෙනවා. ඊළඟට මේ කොටස ගියන්නේ කොහොමද කියන එක හරිම වැදගත්. ගියනෝනේ කෙලින්ම මේක සේරල් වල දැම්මොත් අර රුධිර වාහිනිය වල ඇතුලේ තියෙන ස්තරේ අපිට ඉන්න තියෙන කියලා ඒකට සේරල් වල ඒක අර ලුණු ස්පටි කියලා දෙනවා. එතකොට අපි රිපෙයාර් කරන්න වැඩක් නැහැ. මේක ෆේල් වෙනවා. සේරයි මේක ගෑවෙන්න අපි දාන්නේ නැහැ. සේරයි බොහොම වතුරෝ වෙන දෙයක්. කාලයක් කවුද රදෙරුවත් කමට ගිහිල්ලා කිව්වත් ලොකස වෙලද පිළිද මෞකිලි දාන්න ඕනේ කියලා. ඔබ දත් කියන මෞකිලි දාලා ගියන කියලා කියනවා. ඇඟිල්ලක් කැපුවම මෞකිලි දාලා ගියන කියලා. අපිට ඇඟිලි 30ක් විතර වීසි කරන්න ඕන. මෞකිලි නැතිවම එසේම මෙහෙමකට දාලා යනවා. එතකොට ගේන හරි ක්‍රමේ බියලි පොලිදින් බෑග් එක මුලින්ම එක දාලා ගැට දාලා ගැට ගන්නවා. අර සීල් කරනවා. ඊට පස්සේ වටේට අයිස් දාලා පිටි එක හරි බාල් එක අයිස් දාලා මේක උස හැකින් ගේනවා. දැන් ඕක බලපාන්නේ අපිට මේ ගේන්න පෑඩ් දෙකක් යනවා නම් දැන් උගේක දහන්දි කැපිච්ච ඇඟිල්ල කලබෝලි සුරි දාලා ගේන්න අයිස් හොයන්න
සහභාගයක් ගන්න ඕනේ නැහැ. ඒක වහා මාර්ගයෙන් ඉන්නවා. ඉතින් කාට මේක මිදිකලා බලන්න යන්න බෑ කියලා කියනවා. ඒ කියන වේදික තමයි අපිට අර අනිශ්චයෙන් බලනකොට ඔක්කොම ගහපාන. දැන් අර රුධිරෙන් එක තමයි මිදිකලා බලන්න යන පොදුන්ද දෙන්නේ කියලා. බොස්. ඊළඟ ප්‍රශ්නේ ප්‍රිය අනතුරු අඩු කර ගැනීමට මාර්ග හදපදයේ අඩු කළ යුතුය. ශ්‍රී ලංකාවේ මාර්ග හදපදයේ බහුල ගමි ලියදරන්ගේ හදිස්සිය නිසා මාර්ග අනතුරු වැඩි වෙච්චෙන සිද්ධිය. ඒකට ගතයි ක්‍රියා මාර්ග. හොඳ ප්‍රශ්නයක්. හැබැයි උත්තර දෙන්න නම් බොහොම අමාරුයි. මම හිතන්නේ මේකත් එක්ක අපි සීල දෙනාම එකග වෙනවා. මේ ලියදරන්ගේ හදිස්සිය මම හිතන්නේ අපේ ගොඩක් ලියදරන්ට ඉවසීම කියන එක නැහැ. ඉතින් ඇත්තටම අර පොලිමක ඉන්නේ කොහොමද කියන එක මම හිතන්නේ ඉස්කෝලේ තුනේ පාඩම් ඉඳන් ගන්නේ. දැන් කරට බාහිර ප්‍රසාම විශ්තේන ගොඩක් අය පොලිම ගිහින් කොහොමද කියන එක දන්නේ නැහැ කියන එක. ඉතින් ඒකට මාර්ග හදපදිය පාරවල් වල තත්ත්වයේ වගේ ගොඩක් හේතු වෙනවා. ඩොක්ටර් මියුරු මොනවාද මේක ගැන කියන්න පුළුවන්? ගැතරන් හදිස්සිය කොහොමද ඉවසීමයි කරන්නේ? ඒකට මානසික ක්‍රම තියෙනවා නැත්නම් නීතියෙන් ගත හැකි ක්‍රම තියෙනවා අධ්‍යාපනය කළ යුතු දේවල් තුනක් තියෙනවා. බොහොම හොඳ ප්‍රශ්නයක්. දැන් ඒක විවිධ ආකාරයකට කරන්න පුළුවන්. දැන් පළවෙනි එක තමයි අපේ විනය, දෙවෙනි එක තමයි අනිත්‍යාගේ විනය. ගොඩක් වෙනකොට අපේ සමාජයේ තියෙන ලොකු දෙයක් තමයි අපේ විනයට කලින් අනිත්‍යාගේ විනය හදන්න හදලා. දැන් අපි එළවෙනකොට ත්‍රිවිධ එකක් එළවෙන දේදුරු මහත්තයෙක් අපේ ඉස්සරහින් එකපාරටම දැක්කොත් දැම්මොත් අපි යාට බයින්න ගොඩාක් උත්සාහ කරනවානේ. නමුත් ඒ වුණාට ඊට පස්සේ අපි එළවෙනකොට ඒ ත්‍රිවිධ දේදුරු මහත්තයා අපේ ඇඟට වාහනේ දැම්මට පස්සේ ඒකේ තියෙන තරහෙන් අපි ගොඩක් වේගෙන් ඊට පස්සේ එළවනවා. ඒකෙන් වෙච්ච පරක්කුව මග අරගන්න කියන්නේ. ඒකට ගොඩක්ම ලංකාවේ පොලිසිය කියන දෙයක් තමයි ගොඩාක් ට්‍රැෆික් කන්ජෂන් එකක් තිබුණාට පස්සේ ඊට පස්සේ ට්‍රැෆික් එක රිලීස් වුණාට පස්සේ තමයි වැඩිපුරම ඇක්සිඩන්ට් වෙන්නේ. මොකද අර ට්‍රැෆික් කන්ජෂන් එකේදී අපි ගොඩාක් ෆ්‍රස්ට්‍රේට් වෙනවා. ඒ කියන්නේ අපි ගොඩාක් අසුතවිල්ලකටපත් වෙනවා. ඒ ට්‍රැෆික් එක එකපාරටම අඩු වුණාට පස්සේ අර ෆ්‍රස්ට්‍රේෂන් එක රිලීස් කරගන්න. ඒක අපේ ෆ්‍රස්ට්‍රේෂන් එක දරාගන්න බැරි ඉඳ එකපාරටම රිලීස් වෙන හින්දා ටිකේ උන්න ගමන් අපි වේගෙන් එලවන්න බලමු. ඒත් ඔයගොල්ලන්ගේ ගෙවල් වල තාත්තලම් වල තේහෙන එලවනවා නම් ටික කන්ඩිෂන් එක ඉවරෙච්ච ගමන් ගලනකොට ඒක ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. ඊළඟ එක තමයි අර ටික එකේ හොදට එලවන කක්කියට ඒකට වාසියක් නැහැ. දැන් මොකද දැන් ඔයගොල්ලෝ උදේට ස්කෝල් යනකොට අම්මයි තාත්තයි කෝලිනේ ලස්සනට එළවගෙන එනකොට ඕගොල්ලෝ දනාවට කියන්නේ ආපෝ තාත්තෙක් આવුත් නම් අද ඉස්කෝලේ වෙලාවට යන්න දෙන්නේ නැහැ. මොකද එයා බොහොම නීතියල තමයි එළවන්නේ. ඒතර නීතියේ එළවන කට්ටියට වාසියක් නැහැ. එතකොට එහෙම එළවන්න කැමති අයටත් ඒ සඳහා සමාජ විඥානයක් social cognition එකක් ඇති වෙන්නේ නැහැ. මෙහෙම එළෙව්වොත් ඒකෙන් අපිට දීර්ඝ කාලීන යහපතක් වෙනවා කියලා. නමුත් ඒකට තමයි අපි ඕගොල්ලන්ට කතා කරන්නේ. මොකද දැන් අපි වයසට යනවානේ. නමුත් ඕගොල්ලෝ අපිට වැඩි හිතන එක වෙනස්. ඕගොල්ලෝ පරිසරය සුද්ධ කරන්න, බීච් එක ක්ලීන් කරන්න, අනාගතය ගැන බලන පරපුරක්. ඉතින් ඕගොල්ලෝ අපි වගේ වැඩ කරන්න එපා. අපිට කියලා තියලා සෝෂල් කොග්නිෂන් එකක් ඇති කරන්න විනයගරුක වෙලවන එකේ ඇත්තටම ප්‍රයෝජනයක් හැමෝටම වෙනවා කියන්නේ. මොකද මේ හිතාවත් වැඩගත් තොරතුරු කියලා වද විශ්ෙලා අපි හැදිලා ඉන්න ඕනේ අනිත් අය හැදෙන්න ඉස්සෙල්ලා. මේ අතන පාසල් වලට අපි උගන්වනවා කොහොමද පොලිමක ඉන්නේ කියන එක. පාඩම පස්සට පස්සේ මම හිතන්නේ අපි කවුරුත් මේ පොලිමක හරියට ඉන්නේ ක්‍රියාත්මක කරනවා කියන එක. පොඩි අවවාදයක් අපිට දෙන්න පුළුවන් නම් දැන් වේදිකට පුදානට. සමහරවිට දැන් අපි දැකලා තියෙනවා තරුණ වයසේ දැන් මේ නිවාඩු කාලවල මැච් එක කාලේ දැන් මැච් එකක් හිට වෙනවානේ ළඟ පාන්ත. එතකොට මේ අදිසිය දේවෝපියන්ගේ වාහනයක් එහෙම රැට හම්බුනොත් බොහොම හයියෙන් යාළුවෝ ටික දෙනෙක් දාගෙන යන්න බලනවා. එහෙම වෙලා අනුතු සිද්ධ වෙන අවස්ථාවක් තියෙනවා. ඒ වගේ දේවල් කොහොමද වළක්වගන්නේ? දැන් අපි හිතමු මම මේ ළඟදි මගේ කෙනෙක් එකට ආපු දුවෙක් කිව්ව දෙයක් කියන්නම්. එයා කවදාවත් 10 වසරට වෙනකම් කිසිම ඉස්කෝලේ විනය සම්බන්ධයෙන් කිසිම කැපුවක් තිබුණ නැහැ. එයා පාස් එක ගන්නු වෙන්නේ නෑ, ගෙදර වැඩ කරන් ඉන්නේ නැතු ඉන්නේ නෑ. ඔක්කොම හරියට විනය කරගව වැඩ කරන ළමේ. නමුත් එක දවසක් යාළුවෝ තුන් දෙනෙක් එකතු වෙලා වාර විභාගයක් ලං වෙලා ප්‍රශ්න වගේක් සාකච්ඡා කරන්න යාළුවෙක් ගෙදරට ගිහිල්ලා තියෙනවා.
මෙච්චර තාත්තයි අම්මයි දහදි කරන ඉන්දර ගියාට පස්සේ ගෙදර තිබිලා තියෙනවා මේ මස්තැන් බෝතලයක්. ඉතින් යාළුවෝ තුන්දෙනා සාමාන්‍යයෙන් වැඩි වැඩ කරන කට්ටිය නෙමෙයි. ඒ වෙලාවේ කෙනෙක් යෝජනා කරලා තියෙනවා අපි මේක පොඩ්ඩක් පාවිච්චි කරලා බලමු කියලා. මොකද ඒක තාත්තට බොහොම කලා අවුරුදු 10 කට කලින් යාළුවෙක් දුන්න වර බොහොම වටිනා බෝතලයක්. මේක තාත්තා පාවිච්චි කරන දෙයක් නෙමෙයි. ඉතින් සාමාන්‍යයෙන් මේ දෙන්නා තනි තනියම ඉන්නකොට ඒකොට ඉන්ඩිවිජුවල් කෙනෙක් හැටියට ඉන්නකොට ඒගොල්ලන්ගෙන් මෙහෙම දැනපතු කියලා හමුවොත් ඒගොල්ලෝ කියනවා නෑ එපා කියලා. නමුත් මේ තුන්දෙනා එකට ඉන්නකොට අපි කියනකට ගෲප් පෝලරයිසේෂන් කියලා තුන්දෙනෙක් ඉන්නකොට චුට්ටක් එක්කෙනෙක් වීරයෙක් වෙන්න ආසයි. ඒකට එක්කෙනෙක් බෑ කියලා කියනකොට තව එක්කෙනෙක් නෑ මචං ඕක කරමු කියලා කියන්නේ මොකද? ඒකෙන් මේ වෙලාවේ සෝෂල් රෑන්ක් එක වැඩි වෙන හින්දා ඒකට අපි කියනවා ගෲප් පෝලරයිසේෂන් කියලා. ඩිස්මැච් සම්බන්ධයෙන් ගත්තාම තනි තනිව ඉන්න දරුවෝ සමහර වෙලාවට කඩන්නේ නැති විනය රීති ඒගොල්ලෝ ගෲප් එකක් හැටියට ඉන්නකොට කඩන්න පුළුවන්. සමහර වෙලාවට ගෑන් ළමෙක් ඉස්කෝලේකට තාත්තෙන් පයින්නවා නැත්නම් අල්ලපු ගෙවල් වලට ගල් ගහනවා නැත්නම් දැඩි දේවල් පාවිච්චි කරන එක හේතුව තමයි අර තමන්ගේ පියර්ස්ලා ළඟ ඉන්නකොට පියර් ප්‍රෙෂර් එක හින්දා තමන්ගේ පියර් ඇක්සෙප්ටන්ස් එක තමන්ට ලැබෙන පිළිගැනීම වැඩි කරගන්න මේ ගෲප් එක පෝලරයිස් වෙලා සාමාන්‍ය කරන්නේ නැති දේවල් කරන එක. එහෙම කරන එක ලේසි. එහෙම කරන්නේ නැතුව සිතුවිලි මොලේට ඉඳ දීලා පිටිපස්සට යන එක වෙනා තමයි සැබෑ දැක්ෂය. තව ප්‍රශ්න තියෙනවද? ඔකේ. මම සිතාලි සිතුමි. මගේ දෙන ප්‍රශ්නේ තමයි සාමාන්‍ය දරුවෙක් ගෙනල් අපිට මෙන්ටල් ට්‍රෝමා තියෙනවා නම් එයාත් එක කතා කරලා ඒක එළියට ගන්න පුළුවන්. එනට ඔටිසම් තියෙන දරුවෙක්ගේ ඒ වගේ දෙයක් එළියට ගන්න එක අමාරුයි. එයාලා හැංගීම් දක්වන දේ ගොඩක් වෙලාවට තේරුම් ගන්න අමාරුයි. එයාලගේ ඒ පැත්ත තියෙන දේවල් එළියට ගන්න කොහොමද? එයාලා අන්ඩර්ස්ටෑන්ඩ් කරන්න කොහොමද හරියට? දුවේ මේ ප්‍රශ්නේ අපිට හරිම වැදගත්. මොකද අපිට අදාළ නොවන ප්‍රශ්න සාමාන්‍යයෙන් අපි අහන්නේ නැහැ. ඒ කියන්නේ සමාජයේ කොන්වෙන්ස් එකක් කියගෙන ප්‍රශ්න අහන්නේ. ඇත්තටම අනිත්‍යය ගැන හැඟීමක් තියෙන කෙනෙක් තමයි මේ වගේ ප්‍රශ්නයක් අහන්නේ. නැත්නම් මම නම් සාමාන්‍යයෙන් අහන්නේ මට වැදගත් වෙන ප්‍රශ්න විතරයි. එතකොට දැන් ඕටිසම් කියන එක රෝග තත්ත්වයක් නෙමෙයි. ඒක අපි හිතමු ඒක අපේ පර්සනලිටි කේ තියෙන නිසා අපි සමහරවල් කියනවා ඇස්පර්ජර්ස් කියලා කියනවා ඕටිසම් කියලා කියනවා ඕටිසම් ස්පෙක්ට්‍රම් කියලා කියනවා. මේකේ තියෙන ලොකුම ප්‍රශ්න තමයි ඒකලංගේ මේ අපි කියනවා lack of theory of mind. ඒ කියලා කියන්නේ තමාගේ සහ අනිත්‍යගේ හැඟීම් අවබෝධ කරගැනීමේ තියෙන අපහසුතාව. දැන් උදාහරණයකට අපි දැන් මෙහෙම කතා කරගෙන යනකොට ඕගොල්ලෝ බීම බලන්න හරි නිදි කියලා වැටෙන්න පටන් ගත්තොත් අපිට තේරෙනවනේ අපි මේ බෝලින් දෙයක් කියන්නේ දැන් කටවාගෙන බාඩි වුණා නම් හොඳයි කියලා. ඒක තේරෙනවා අඩුයි අනිත්‍යගේ හැඟීම් තේරුම් ගන්න බැරි කෙනෙක්. ඒ ඕටිසම් තියන අයට සමහර අයට අනිත්‍යය ඉතන විදිය තේරුම් ගන්න හරි අමාරුයි. එතකොට ඒකට සමාජකලට කියන දේවල් වලින් අනිත්‍යගේ හිත රිදෙනවා. දැන් පුංචි කාලේ මම කතාව පරක් වෙලා ඕටිසම් අඳුරගන්න බබාලගේ මේක හොඳටම තේනවා. නමුත් විශේෂඥ වෛද්‍යවරු ඉන්නවා ඉංජිනේරුවෝ ඉන්නවා කවදාවත් ඔටිසම් කියලා ඒගොල්ලන්ට කවුරුත් කියලා නැහැ. ඒගොල්ලන්ට අපි කියනවා හයි ෆන්ක්ෂනින් ඔටිසම් නැත්නම් ඇස්පර්ජර්ස් තියෙන කට්ටිය කියලා. ඒ වගේ කෙනෙක් කොතන හරි බොස් කෙනෙක් වුණොත් මුළු සමාජෙම කට්ටිය ඉවරයි. ඒගොල්ලෝ මොකද ඒගොල්ලෝ හැමදෙන්නේම හිතන්නේ ආර්ථික දියුණුව නැත්නම් ඉලක්ක ලබා කර ගැනීම විතරයි. අනිත් අයගේ හැඟීම් ගැන හිතන්නේ නැහැ. ඉතින් ඔටිසම් තියෙන අයගේ ඒගොල්ලන්ට කියන්න ඕනේ දේ තේරුම් ගන්න සමාජකට අපහසු වුණාට එයත් එක්ක දීර්ඝකාලීන සමාජ සම්බන්ධතාවයක් තියෙන අයට ඒක තේරුම් ගන්න පුළුවන්. ඒතර අම්මලා ක්ලිනික් එකට ඇවිල්ලා කියනවා ડોක්ටර් මෙයාට මෙයා කියන දේ කිචර තේරෙන්නේ නැහැ. ડોක්ටර්ට කිව්වට තේරෙන්නේ නැහැ. හැබැයි එයා කියන එක මට තේරෙනවා. ඒක නම් මම කියන එක අහන්න කියලා. ඒතකොට ඔටිසම් කියන කෙනෙක් කාත් එක්ක හරි සමාජ සම්බන්ධතාවයක් දීර්ඝකාලීන වෙති කරගත්තාම එයාට එයාව තේරුම් ගන්න පුළුවන්. ඒක තමයි.
තව ප්‍රශ්නයක් තියෙනවා සිරිමාව බණ්ඩාරනායක විද්‍යාලයේ මේ වෙනකොට පාසල් සිසුන් බොහෝමයක් විභාග හේතුවෙන් මානසික ආතතියට පත්තර බව දැකිය හැකිය. පොදුවේ මානසික ආතතිය පත්වීමට හේතු සහ එය අවම කරගන්නේ කෙසේද? බොහොම වැදගත් ප්‍රශ්නයක්. අනතුරු වලට කෙලිම බලපෑම් නැති උනත් ඊට පස්සේ ඒක අනියම් ආකාර වලට බලපාන්න ඉඩ තියෙනවා. ඉතින් මේකට නම් ඇත්තම හේතු ගොඩාක් තියෙනවා. දැන් ලංකාවේ විභාග ක්‍රමයේ ගත්තාම කොහොමද විභාග ක්‍රමයේ හරිම තරංකාරී. සාමාන්‍ය පෙළට වඩා උසස් පෙළ ගත්තාම ඒක අන්තිමට ජීවිතය පිළිබඳ සැලක් බවට පත් වෙනවා සාමාන්‍ය උසස් පෙළ විභාගය. ඉතින් ඒ තරගකාරී බව ඇත්තටම මේ මානසික ආතතියට ගොඩක් බලපානවා. ඒ වගේම දෙමව්පියන්ගෙන් සමහර ලාවට දැඩි පීඩනයක් ඇති වෙනවා. ඔබ කොහොම හරි වෛද්‍ය විද්‍යාලයට යන්න ඕනේ නැත්නම් ඉංජිනේරු පීඩේ යන්න ඕනේ. ඒ වගේ බලපෑමක් ඇති වෙනවා. ඒකත් මේකට හේතුවක් වෙන්න පුළුවන්. මේ දරුවන්ට දරා ගන්න බැරි තරම් බලපෑමක් ඇති වෙනවා. හැබැයි අනිත් පැත්තෙන් මොනවා නම් දැන්ට තියෙන ක්‍රමයේ තුල අපිට මේ විභාග දෙලින් ඉස්සරහට යන්න සිද්ධ වෙලා තියෙනවා. ඒකෙන් වැඩකින් බෑ. එකක් ක්‍රමයක් තමයි මට අධ්‍යාපනයේ පිළිබඳ විශේෂ වශයෙන් කියන්න පුළුවන් දෙයක් තමයි කල්ැතුණු සූදානම් කියන්නේ මේක තරගකාරී භාගයක් බව දැනගෙන. මොකද අන්තිම මොහොතේ මේ භාග කරන්න ගියොත් මේ මානසික අත්දැකීම හොඳටම වැඩි වෙනවා. Tamanට දරා ගන්න බැරි තරම් පීඩනයක් ඇති වෙනවා. ඉතින් එක දෙයක් තමයි කල්ැතුණුම ඒ කියන්නේ දැන් උසස් පෙළ අවුරුදු දෙකකට පස්සේ දිබ්බට උසස් පෙළ පටන් ගන්න පළවෙනි දවසේ ඉඳලම ප්‍රමාණිකූලව එදිනෙදා වැඩ ඉදායිදා කිරීමෙන් ඇත්තටම මේ පීඩනේ සෑහෙන දුරට අඩු කරගන්න පුළුවන්. අනිත් එක තමයි ඒ විභාගයේ සූදානම් වීම. මේ හරියට මඩල් ක්‍රීඩා තරගයක් ක්‍රිකට් තරගයක් වගේ සූදානම්ව අවශ්‍යයි. ඒ සූදානම්ව මුලින්දම කරන්න පුළුවන් නම් එතකොට අපිට සෑහෙන තමන් පිළිබඳ විශ්වාසයක් ඇති වෙනවා. මේ පීඩනේ අඩු කරගන්න සෑහෙන දුරට හැකියාව ලැබෙනවා. ඔබට මෙවරු ඉන්දික සර් වෛද්‍ය අධ්‍යාපනිකන්ද විශේෂඥ වෛද්‍යවරේ එතුමා හොඳ උත්තරයක් දුන්නා. ඊට අමතරව මට කියන්න තියෙන්නේ අපේ සංස්කෘතියේ එක අංගයක් තමයි අධ්‍යාපනයෙන් අපි ලබා ගන්න කුසලතා අපේ සමාජ තලයට ගොඩක් බැඳලා ඉන්නවා. දැන් මම ඔෆිස් එකකට වැඩ කරගන්න ගියොත් මම මුලින්ම මම ඩොක්ටර් කෙනෙක් කියලා කියන්නේ නැහැ. හැබැයි වැඩේ කරගන්න පරක් වෙනවා නම් මම කියන හොම රාගම ඉස්පිරිතාලේ විශේෂඥ වෛද්‍යවරේ කියලා. එහෙම කියන්නේ හරියම වැරදි. මොකද මගේ තනතුර හින්දා කවුරුවත් මට කලින් වැඩේ කරලා දෙන්න ඕනේ නැහනේ. ඒක නිසා අපි ලබා ගන්න අධ්‍යාපන කුසලතා අපේ සමාජ තලයට බැඳලා තියෙනවා. නමුත් ඕගොල්ලෝ ඉතින් පරම්පරාව හැටියට හැමෝම ඉංජිනේරුවෝ, ඩොක්ටර්ස්ලා, ලෝයර්ස්ලා වෙන අවශ්‍යතාවයක් නැහැ. මම ඔස්ට්‍රේලියාවේ අපි විශේෂඥ පුහුණුව ලබනකොට එක ළමයෙක් ළමයි අපි 20ක් විතර අවුරුදු දෙකක් හැම සතියෙම පැය ගානේ බලනවා. ඒක අවුරුදු දෙකක් එකම ළමයෙක් හැම සතියෙම බලනකොට ලොකු අවබෝධයක් මම වෙනවනේ. ඒක අවුරුදු 15ක කිරිම ළමයෙක් මට ඇවිල්ලා කියව දෙකක් තමයි දැන් එයාට ස්කෝලේ ගිහිල්ලා ඉගෙන ගන්න බෑ. මොකද එයාට ගණන් තේරුම් ගන්න හරිම අපහසුයි. එයාට අර ඩිස්කැල්කියුලියා, ඩිස්ලෙක්සියා එකේ අංක හඳුනගන්න බැරි ඩිස්කැල්කියුලියා කියන ලෙඩේ තියෙනවා. එයාට සින්දු අහන්න පුළුවන් සමාජය ගැන හොඳට කියන එක අංක අවබෝධ කරගන්න බෑ. සමන්දව දැන් ඔයා මොකක්ද කරන්න යන්නේ? දැන් එයාගේ බලාපොරොත්තුව තමයි බේකරි එකක් කරන එක ගැන උපාධියක් ලබා ගැනීම. මම බැලුවා දැන් අපේ ගමේ බේකරි අංකල් නම් අර නාවර පෙරාගෙන ෆාම් පිටි අනාන මොන උපාධිද? එයා ගන්න උපාධියක් නැහැ. හැබැයි එයා දැන් බේකරියක් කරන උපාධියක් ගන්න නැහැ ලෑස්ති. මම කිව්වා ඒ මොකද්ද? ඒ අවුරුදු 3ක් තිස්සේ දැන් ඔයාට එතකොට ඔයා ඕ ලෙවල් පාසුත් නැහැ, ඔයා විභාග පාසුත් නැහැ, ඔයාට උපාධියක් කරන්න පුළුවන්. එයා කිව්වා මට අනිත් අය වගේ උපාධියට එකපාරට ඇතුළත් වෙන්න බෑ. නමුත් මට වෙන ක්‍රම තියෙනවා ඒ උපාධියට ඇතුළත් වෙන්න පුළුවන්. ඒකට මම අනිත් අය විභාගෙන් ඇතුළත් වෙන වෙලාවේ මම අවුරුද්ද බේකරි එක වෙන කෙනෙක් යටතේ වැඩ කරුවොත් මට ඒ සුදුසුකම ගන්න පුළුවන් කියලා. ඉතින් ඉස්සරහට ඕගොල්ලෝ හදන්න ඕනේ ඒ සිස්ටම් එක ලංකාව. අපි උදව් කරනවා ඕගොල්ලෝ ඒ සිස්ටම් එක ලංකාවේ හදන්න ඕනේ. මොකද හැමෝම ડોක්ටර්ස් සමුනොත් බෙහෙත් දෙන්න කට්ටිය ඉතුරු වෙන්නේ නැහැ. ඒකෙන් හින්දා ඕගොල්ලෝ හැම අංශෙම විශේෂඥ වෙන්න ඕනේ. ඒක තමයි වැදගත්.
හරි මගේ ළඟම මිතුරෙක් මානසිකව කඩා වැටීමෙන් තම ජීවිතේ නැති කර ගැනීමට තීරණයක් ගෙන එය මට කියූ විට මිතුරෙකු වශයෙන් ගත යුතු ක්‍රියාමාර්ගය. දැන් 96 දී ලංකාව ලෝක කුසලානීය දිනුවා. ඕගොල්ලෝ නම් ඒක ඉපදිලා නැහැ. ඒ වෙලාවේ ලංකාව ක්‍රිකට් වලින් එක වෙනකොටම ලංකාව තව දෙකකින් ලෝකෙ එක වුණා. ඒක තමයි වැඩිපුරම සීටි නසා ගන්න ඉතින රට. එතකොට ඒ ප්‍රමාණය පහුගිය අවුරුදු දශකයේ කීපෙක ගොඩාක් අඩු වෙලා අවාසනාවට පහුගිය අවුරුදු තුන ඇතුළතදී අපි නැවත පළවෙනි 34ට වෙලා ඉන්නවා. ඉතින් ලංකාවේදී දැන් ඕස්ට්‍රේලියාවේ ඉඳන් අපි කවුරු හරි කිව්වොත් I want to kill myself කියලා මන්නම් එච්චර ගණන් ගන්නේ නැහැ. ලංකාවේ කවුරු හරි එහෙම කිව්වොත් ඒක ගොඩක්ම හිතන එක. එක හේතුවක් තමයි අපේ බෞද්ධ සංස්කෘතියෙන් ජීවිතේ නැති කර ගන්නවා කියන්නේ නිමාව නෙමෙයි. අපි තව ජීවිතයකට ඇතුළත් වෙන එකනේ. ඉතින් ඕගොල්ලෝ සංඛ්‍යාලයකට ගලුවොත් ලෝකේ බෞද්ධ රටවල් ගොඩක සිදිනසා ගැනීමේ ප්‍රවණතාවය වැඩි. ඉතින් යාළුවෙක් කිව්වොත් මෙහෙම මට ජීවිතේ නැති කර ගන්න හිතනවා කියලා පළවිදියට තමයි එයා කියන්නේ අහගෙන ඉන්නේ. අපේ සංස්කෘතිය අපි කරන නරකම දෙයක් තමයි එයාගේ ඉඳලා උපදෙස් දෙන්න දෙන්නේ. අපි කියන මොකද ලොකේ නිකන් මූණ දිහා බලාගෙන ටිකක් hina වෙලා ඉන්නකො මැරෙන්න විසුදාට දැන් මේ අම්මලා මෙච්චර වියදම් කරලා තියෙනවා ඔයා දැන් මැරෙන්න ඕන මෙයාට ඔච්චර ටියුෂන් වලට වියදම් කරලා තියෙනවා ඔච්චර මැරෙන්න ඕන අපි මොකද කවුරු හරි මේ වගේ දෙයක් කියන්නේ අපි මැරෙන්න ඕන කියලා කියන්නේ එයාගේ හිතේ තියෙන සංවේගය පිට කරගන්න ඕන ඒ පිට කරගන්න ඕන වෙලාවට තව ඒවා එයාගේ හිතේ ඔබවන්න නෙමෙයි ඕනේ එයාගේ සංවේග උදාහරණයට සුදුසු පරිසරයක් ඇති කරගන්න. ඒක ඇති කරන්නේ කොහොමද? පොඩ්ඩක් වාඩි වෙන්න මචං. කියන්න ඔයාලට කියන්න තියෙන දේ කියලා එයාට කතා කරන්න පුළුවන් පරිසරයක් ඇති කරගන්න. ඒක නිශ්ශබ්ද තැනක් වෙන්න ඕනේ. වාඩි වෙන්න පුළුවන් නම් පොඩ්ඩක්ම හොඳයි. එයාගේ මූණ බලලා එයා කියන කහගෙන ඉන්න. එයාගේ දිගටම මූණ බලනකොට එයාට අපහසුතාවයට පත් වෙනවා නම් විනාඩි 5කට සැරයක් බිම බලන එයාට කතා කරන්න අවස්ථාව දෙන්න ඕනේ. එයාට ඔයාගේ හොඳම යාළුවෙක් නම් එයා කතා කරනකොට පිටට තට්ටුවක් දාන එක නැත්නම් එයාට වතුර විදුලක් ගෙනත් දෙන එක නොත් ලොකු සැනසීමක් හම්බ වෙනවා. ඊළඟට එයා කියන දේක අහගෙන ඉඳලා ඔයාට ඇත්තටම හිතනවා නම් මෙතන ලොකු අවදානමක් තියෙනවා කියලා වහාම ගුරුවරියකට හරි වැඩිහිටියෙකුට හරි කියන්න ඕනේ. මොකද කිසිම කෙනෙක් ජීවිතේ නැති කර ගන්න ඕනේ කියලා කිව්වහම ඒක සුළු කොට තකන්න හොඳ නැහැ. අන්තිම එක තමයි යාළුවෙක්ට කතා කරනකොට ඔයගලන්ට හිතුනොත් දැන් මෙච්චර කල් හොඳට hina වෙලා වැඩ කරගෙන හිටියේ යාළුවෙක් මාස 3 කින්දලා මූණ බලලා hina වෙන්නේ දුකෙන් පහුවෙනවා විහිළු කරන්නේ තරහ වෙනවා නම් එයාට ජීවිතේ ගැන මොනවා හරි භයානක සිතුවිලි ඇති වෙනවද කියලා අහන එකේ තිරිනස ගන්න හිතෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයාට suicidal ideations තියෙනවද කියලා අහන එකේ suicidal ideation ඇති වෙන්නේ නැහැ. එකකින්ද ඕගොල්ලෝ කිසිම තැනකදී ඒ ගැන කතා කරන්න බය වෙන්න එපා. බොහොම ස්තුතියි අපි දැන් අපි සෑහෙන සාකච්ඡා කරා. දැන් අපි ඉදිරියට ලෙක්චර්ස් තිබ්බා කතා කරා. අපි මීට පොඩ්ඩක් වෙනස් ඇක්ටිවිටි එකකට යමු. ඊළඟට මම ආරාධනා කරනවා තරුණ වෛද්‍යවරයෙකුට සමහරට ඔබලා ඔබ රූප අරගෙන දැකලා තැපි ඩොක්ටර් තිල්ල ගොඩගියේ ඊළඟට අපි ඉදිරිපත් කරයි ටිකක් වෙනස් විදිහකට සම්දර්ශනයක් මේ වගේම වෙන ආකාරයක් ලබා දෙන්න. Good. Yeah.
එතනින් එහාට වෙන හැමදේම හරිම ඉම්පැක්ට් විදිහට වෙනවා. මට ඔයාලගේ එකට උදව් වුණා. දැන් එන්න බලන්න ඉස්සරහට කවුරු හරි මේ කැමැත්තෙන් එන්න ඉස්සරහට වොලන්ටියර් කවුද එන්නේ? එන්නේ බයින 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 බයින. උකුත් එන්නේ. හරි මෙහෙම කරමු. මම ගා බෝල් එකක් තියනවා. හරිද? මම මේක මම ද ප්‍රෝ කරනවා. මේක අලගණි කියලා ඉන්නවා. හරිද? සාමාන්‍යයෙන් හරි බලන්න හරි බලන්න. හරි? බලන්න. 1 මම බලන්න. 1 2 3 කො බෝල්? හරි මම මෙහෙම කරනවා. අපි ගුරුවරයෙක් නෙමෙයි. අපි මේ කේව මට ඕනි කියලා ශිෂ්‍යෙක්ව එන්න බං ශිෂ්‍යෙක් කරා. ලැජ්ජයිද බයි නේද? කොබොල් ඒ අවනේ වයි ඒ වයි යම් මා නම ගන්න සුෂාන් කො දෙන්න බං සුෂාන් දෙන හොඳ අපුඩිය ප්‍රශ්නයක් නෑ ලොකෝට.
දැන් ඉතින් ඉතින් බලගන්නේ මොකද්ද කාඩ් එක කියලා මම දන්නේ නැහැ නේ. මොකද අපිට මොකද ඇත්ත කාඩ් එක? මම මතක නැද්ද? මම බලාගෙන නැහැ නේ. මොකද කියන්නේ? හරි හරි. ඔයාලා ඔයාලා දැක්කනේ. ඔයාල කියනවා මොකද්ද කාඩ් එක කියලා? මතක නැහැ වගේ නේද කට්ටිය. නෑ අපි මෙහෙම සම්පූර්ණ කාඩ් එක මතක තියාගෙන ඉන්නකොට පොඩ්ඩ පොඩ්ඩක් මතක තියන්නේ නේද ඔයාලා? අපි බලමු මොකද්ද මේ කාඩ් එක කියලා. අල්ලගෙන උඹලා ගමු බෝල්. ආ. දෙයිද නේද? කියන්න බාගනම? මෙසර මෙසර දෙන්න නම් අපුලිය. මම වගේ ප්‍රශ්න කරනවා හරි වෙලෙදී මේ ප්‍රශ්න. කියන්න බාන් පාට් එකේ ලෝකෙම වාගති කවුද? එනේ බයිබල් වයිට් එකට මම දැන් ඉන්නේ කවුද කියන්නේ. මම දැනගන්නේ හු. දැන් පාට් එක ගත්තා මෙසර පාට් එකේ තියෙනවා රෙඩ් කාඩ්ස් තියෙනවා බ්ලැක් කාඩ්ස් තියෙනවා. එහෙම නේද? හරි. ඔයා දැක්ක කාඩ් එක රෙඩ් කාඩ් එකද බ්ලැක් කාඩ් එකද? red or black one black good පාඩි වෙනු දැන් මිසර ඔයාලට chance එකක් තියෙනවා ඔයාලේ තමතරට ගෝල් පාස් කරන්න පුළුවන් මොන තැනකටද ආ හරි කොහොමද ඉන්නේ බලන්න වාගේ නම් මොකක්ද සේනාර සේනාරට දෙන්න හොදක් පොඩිය සේනාර මම දැන් මේක black card එකක් කියලා කියනවා බ්ලැක් කාඩ් එකක් නේ ගුරු. දැන් බ්ලැක් කාඩ්ස් ගත්තම අපිට තියෙනවා ස්පේස් තියෙනවා ස්ට්‍රක්ස් තියෙනවා. දන්නා නේද? ස්පේස් කියන්නේ මොකද? බෝකලේ වගේ. හරිද? ස්ට්‍රක්ස් කියන්නේ කියන්නේ අර ගහක් වගේ කියන එක. හරිද? ස්ට්‍රක්ස් තියෙනවා ස්පේස් තියෙනවා. ඉතින් මේවා දැක්ක කාඩ් එක ස්ට්‍රක්ස්ද ස්පේස්. ස්ට්‍රක්ස් ඔ ස්පේස්. ස්පේස් ගුරු. පාඩියද දැන්. දැන් මේක බ්ලැක් කාඩ් එකක්. ඒ වගේම ස්පේස් කාඩ් එකක්. දැන් අරකට මේ chance එක තියෙනවා. දැන් මෙතන කරමු ඩ්‍රෝ කරමු. ආ හරි නැගිටින්න පුළුවන් මල්ලි මොකක්ද වාගේ නම මන් මන්දිය මන්දිය දෙන්න නපුඩිය දැන් මේක බ්ලැක් කාඩ් එකක් ඒ වගේ ස්පේස් කාඩ් එකක් මේ ස්පේස් කාඩ් එක දැන් මේක දැන් ස්පේස් ගත්තහම කලර් කාඩ් තියෙනවා නම්බර් කාඩ් තියෙනවා ඔය දැක්ක කාඩ් එක කලර් කාඩ් එකද නම්බර් කාඩ් එකද නම්බර් කාඩ් එක හරි. කියන්නක බලන්න වාගේ නම නැගිටින්. බය වෙන්න එපා. ආ රශ්මි රශ්මිට දෙන්න හොදක් පොඩිය. නේ. රශ්මි ඔය නැහැද? දැන් මේක ස්පේස් කාඩ් එකක් නෝ. අපිට දැන් නැහැ. ඒ වගේම නම්බර් කාඩ් එකක්. නම්බර්ස් ගත්තම හයි නම්බර්ස් තියෙනවා, ලෝ නම්බර්ස් තියෙනවා. 1 2 3 4 5 ලෝ නම්බර්. 6 7 8 9 10 හයි නම්බර්ස්. ඔය දැක්ක කාඩ් එක හයි නම්බර් එකද ලෝ නම්බර් එකද? හයි නම් එක හරි ගුඩ් තෑන්ක් යු පාඩි වෙන්නකෝ දැන් ඔය බෝල් එක ඔහා කරන තරගේ ඩ්‍රොප් කරන්න හරි හා ඩ්‍රොප් කරන්න බලන්න හරි ආග නම් කරන්න හරිද එතකොට මේකේ 7 of spades අනිත් පැත්ත හැරිලා තිබුණා. ඔයාලට මොකද හිතෙන්නේ? Amazingද? නැද්ද? හරි. ඒත්තර හරි නෑ. ඔයාලට බොහොම හිතෙන්නේ නැද්ද? මම දැන් මෙතන මේ ඔයාලට red ද black ද number ද color ද එහෙම කියලා නිකන් ඔයාලට හිතෙන්නේ නැද්ද? මට ඕන එකක් මම කරගත්තා වගේ. එහෙම හිතෙන්නේ නැද්ද ඔයාලට? එහෙම සැකයක් හිතන්න කාට හරි. හිතලා නම් දුසල බලන්න. බය වෙන්න එපා. මම ප්‍රශ්න නැහැ යාගේ. ආ, කියලා කියනවා. දැන් මෙහෙම වැඩ කරමු. හරිද?
අන්තිම චාන්ස් එක. දැන් කෝ බෝල්. එයා. ආ හරි දැන් ඔයාලගේ ප්‍රශ්න අහන්න එපා. මෙහෙමයි. දැන් මේ අන්තිම චාන්ස් එක හරිද? ඕක හොඳට හිතලා බලලා වත් හැමතැනකම ප්‍රෝග්‍රෑම් එක ලාස්ට් ක්වෙස්චන්. ෆිසිකල් ක්වෙස්චන්. වා වා. වදන්න. වැරදි වැරදි. හරි ගුඩ්. ඔයගෙන මොකද මල්ලි? ආලෝක ආලෝකට දෙන්න හොඳ ක්ලැප් එකක්. දැන් මේක 7 of spades කියලා තමයි කියන්නේ කට්ටිය. හරි? දැන් කට්ටිය පොඩ්ඩක් සැකයි ඉතින් මං කියන්නේ. මට ඕන කාඩ් එකක් ගන්න වගේ තමයි යාලේ ඉතින්. ඉතින් මේක හරි පිටින් ක්‍රිටිකල් ඩිසිෂන් එකක්. හරි? හරි හරි දැන් මාන පළවෙනි එක තියන නෑ. අද දවසේ මොකද්ද? 28. වෙලාව කියන්නේ 11:05. 28 වෙනිදා 11:05ට ආලෝක ගන්න තීරණය හරිම වැදගත්. අයිතල දැන් බලන්න ඔයාලා මේ මාතෘක දැන් ඔයාලට මොන සමන ස්පේස් කියලා කියන්න පුළුවන්. හරිද? එහෙම නැත්නම් ඔයාලට පුළුවන් සමන ස්පේස් නැතුව කාඩ් 52 කින් කැමති කාඩ් එකක් කියන්න. මේ වගේ chance එකක් ලේසි කරන්න හම්බෙන්නේ නැහැ ඔයාලට. ඔයාලට කැමති කාඩ් එකක් කියන්න පුළුවන්. හරිද? ඔයාලට ඕන නම් අරගෙන යන්න පුළුවන්. ඕන නම් ඔයාලට මෙනි කැමති කාඩ් එකක් කියන්න පුළුවන්. මම කියන්නේ දැන් මට මේ ඒ සම් ස්පේස් ඒ වගේ දෙයක් කියන්න කියලා. එහෙම නෙවෙයි. මම මොකද කියන්නේ ඔයාලට කැමති කාඩ් එකක් කියන්න පුළුවන්. හැබැයි මෙහෙමයි ආලෝක වගේ මිතන හරිද? දැන් ඔයා මේක තියෙන හරියට ගන්න. ඒක හේතුව ඔයාද නෑ දැන් ගිහිල්ලා. එහෙනම් ඉඳා ගන්න ගියාම ඔයාට හිතේවි අපරාධ ඒ වෙලාවේ අර කාඩ් එක නැතුව වෙන කාඩ් එකක් කිව්වොත් මොකක් වෙන්නේ කියලා. හරිද? ඉතින් ඕක නෙවෙයි වෙලාව මේක වෙලාව. හැබැයි ස්ට්‍රෙස් වෙන්න එපා. වොයිස් එක. ඔයා හොඳට හිතලා කියන්න. මොකද කියන්නේ? සවන ස්පේස් ද වෙන කාඩ් එකක්ද? ජීවිතේ වැඩ ගන්න දෙන්නේ මේක. මොකද දන්න? ඔයා දැන් මේ කියන කාඩ් එකෙන් තීරණය වෙනවා. මේක අද හරියනවද නැද්ද කියලා. කියන්න ඕන. යාළුවන්ට පුළුවන් මොනවා උදව් කරන්න? ඉන්නේ ගන්නේ සමන ඩයමන්ඩ්. හරි ගුඩ් බඩි. හරි දැන් ආලෝක කියන සමන ඩයමන්ඩ් කියලා. ඔයාලා හිතුවද මේකට? දැන් මේකේ 7 of diamonds අනිපත හරලා තිබ්බත් වත් පොදි හේ. තාජාම මතක් කරගන්න. කාඩ් එක කාඩ් 52යි. මේක මට හරියට කියන chance කීයද? 52 52යි. වරදින් කියන chance කීයද? 50 52 51යි. හරි. පොඩ chance දෙන්නේ වරදින්. ගන්නට ඉතින් ඔයාලා අවුල ගන්න එපා ඉතින් හරි. හරි අපි වල මෙයා. මේ ශාන්තයෙන් ඉන්න ඉස්සරහ එන්න. එහෙනම් මේක අල්ලගන්න පුළුවන්. ඔයාට තමයි මේ කාඩ් එක ගන්න තියෙන හරි. මොකද කිව්වේ කාඩ් එක 7 ඔ ඩයිමස් නේ. විශාල මෙතන අල්ලන්න කොහමද බලන්නේ දැන් මම අපේ කාඩ් එකකින් එක බලවන්න පේනවද ඈ එනවනේ දැන් මේ කාඩ්ස් වලින් ඔක්කොම කාඩ්ස් එක පැත්තට දියන එක කාඩ් එකක් විතරක් අනිත් පැත්තට දියන පේනවද පිට කාඩ් එක විතරක් අනිත් පැත්තට දියන පේනවද මොකද නේද විශාල මම මේ අනිත් පැත්තට දෙන කාඩ් එක ගන්නු අරගෙන බලන්න ඔබ කාඩ් එක එනවා මම කිව්වා නේද දැන් අද දැන් ඉදිරිය ගිහලා ඉඳා කරලා වාඩි ඉතේ අපරාදේ එක නතුව වෙන එකක් කිව්වට මොකක් වෙයි කියන්නේ හරි thank you
Now I would like to invite Dr. Chavindu Vidarna, the president of SLACE, to hand over the certificates and token of appreciation for our resource persons. Dr. Meoru, Dr. Asas, and Dr. Tirina. Tirina. Come on, yeah. Dr. Asas, stay together. මේ අද දවසේ මේ වැඩ සම්මන වැඩමුළුව සාර්ථකව ක්‍රියාත්මක කරන්න නිම කරන්න අපිට සහයෝග දෙන්න ගොඩාක් අය ඉන්නවා සංවිධාන දෙකක් ඇතුළත තමයි මේක ක්‍රියාත්මක කිරීම වගේ පාසල් අපිට ලොකු සහයෝගයක් ලබා දුන්නා මම මෙතෙන්දී ආරාධනා කරනවා ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයේ කරුණේකම් වෛද්‍ය සුමිතා තිසරා වැඩිහිටි සුපිරිතා වාදක वैद्य संगम करता මියුරු ගෙනුයි කොහොමද ආරක්ෂා වෙන්නේ අපි තරුණ වයසට වුණහම අපිට වෙන දේවල් මොනවද ඒව ගැන හොඳට ඉගෙන ගත්තා ඊට අමතරව අපි ડોක්ටර් ඉගොඩගේගෙන් ඉගෙන ගත්තා කොහොමද මැජික් ෂෝ එකක් කරගන්නේ කියලා දැන් අපි තාම ගෙදර ගිහින් අපි හැමෝම හිතයි කොහොමද මෙයාගේ ඩයමන්ඩ් එක ගත්තේ කියලා මොකද මමත් යාරිකෝ අපිට හවස උගන්වන්නේ කියලා ඊට අමතරව මා මිත දීලාන්ත මාළගම වල ගොඩාක් වැඩ තියෙනවා. ඒ අතරතුර අපිට ඇවිල්ලා කොහොමද පාරේ යනකොට එළවන්නේ කොහොමද ඒ වගේ දේවල් ගැන කියලා දුන්න. අර හොඳම තේරුනේ ડોක්ටර් මියුරු කියපු එක තමයි. අපේ මහත්තයා හැමදාම යනකොට පාර චක් ගන්න කාලයක තාම ධාරි වෙලා අර මනුස්සයා පස්සෙන් එනවන ඊට වඩා අයියෙන් යන්නේ කියලා. يعني මම දැන් හිතාගත්ත කීප කියලා දෙන්න ඕනේ කියලා ડોක්ටර් මියුරු කියපු එක. මොකද ගොඩක් වෙලාවට ඇක්සිඩන්ට් වෙන්නේ ඒකෙන් තමයි. මොකද අර මුලින් අප්ප ගන්න නෑ ආපෝ තර මිනිස්සු පස්සෙන් එලාගෙන ගිහිල්ලා තමයි අප්ප ගන්න. ඊට අමතරව මම ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ ඔයගලගේ විදුහල්පතිවරුන්ට මේ වගේ වැඩ තියෙන දවසක ඔයගලන්ට එන්න දීපු එක ගැන විශේෂයෙන්ම ගුරුවරුන්ටයි දරුවන්ටයි ස්තුතිවන්ත වෙන්න ඕනේ. අද ඇවිල්ලා නිකන් හිටියේ නෑ කොළවලින් ලියලා හරි අහලා හරි ප්‍රශ්න ගොඩක් ඇක්ටිව්ලි ඔයගලන් පාටිසිපේට් වුණා. මම ගොඩක් දුරට අපිත් ඔයගොල්ලෝ වගේ මිස් කෝලි ගියාය තමයි අපි කවදාවත් නැගිටලා නම් ප්‍රශ්නයක් අහන්නේ කවුරු හරි hina වෙන්නේ ප්‍රශ්න හොඳට දන්නේ එහෙම කිව්වට ඒ සියෙත් ඔයගොල්ලෝ ප්‍රශ්න අහුවා ඇත්තටම ඒක නිසා තමයි මේ ප්‍රෝග්‍රෑම් එක තවත් හොඳට උනේ. අන්තිමටම කියන්න තියෙන්නේ මේක එක වැඩසටහනක් විතරයි මෙතනින් නවත්තන එකේ වැඩක් නැහැ. අපි පුළුවන් නම් දැන් අපිට ගොඩක් සෙනගේ ඉන්නවා ඔක්කොමත් එක්ක එකතු වෙලා මේක එක්ක ඔයගලගේ පාසලට ගෙනියන්න හරි එහෙම නැත්නම් මේක ඉදිරියට අපිත් සමග අත්වල් බැඳගෙන මේ වගේ වැඩසටහන ඉදිරියට කරලා මේක අපේ රට මොකද අපි හැමෝම මේ රටට ආදරේ මේ වගේ රටක් වෙන කොහෙවත් නැහැ. ඒකෝ මේ රට ඉතාම සේෆ් හැම ළමයෙකුටම සේෆ් වෙන ඉන්ජරියක විතරක් නෙමෙයි ගොඩක් මම ඉගෙන ගත්ත මානසික මොකද ඒක අන්තිමට බලද්දී මානසික ප්‍රශ්න තමයි අපිට ගොඩක් තියෙනව. හවු ප්‍රශ්න වලින් වැඩි හරියක් ඒව තමයි ඉගෙන ගන්න එක හරි දැන් මම කියන්න මොනේ මම වෛද්‍යවරයෙක් මගේ මහත්තයත් වෛද්‍යවරයෙක් ඒ වුණාට මගේ පුතා කරලා තියෙන ආයල් එකට කියන්නේ ආ දැන් මම ඕගොල්ලන් ඩොක්ටර් වෙලා කොහොමද ළමයා ආස් කරන්නේ. බට් ඒක ප්‍රශ්නයක් නෑ ළමයාගේ කැමැත්තට අපි ඉඩ දෙන්න ඕන. ඕගොල්ලන් දරුවෙක් ඇහුවා වගේ
ප්‍රශ්නේ තියෙන්නේ අපේ දෙමාපියන්ට ඕන අපි වෛද්‍යවරයෙක් එහෙම නැත්නම් ඉංජිනේරුවරයෙක් කරගන්න. ඇත්තටම අපි එයින් පිටත් වෙන්න ඕන. මෙතන වුණත් මේ ඔෆිස් එක වුණත් අපිට කරන්න බෑ. මේ අනික් මයිනස් ආර් එක මේක ක්ලීන් කරලා මෙතන හදලා දුන්නේ නැත්නම් අපිට මේ වගේ වැඩසටහනක් කරන්න බෑ. ඒක ඒගොල්ලන් හරිම වටිනවා. ඒ කියන්නේ අපි කරන රස්සාව මොක වුණත් ඒ රස්සාව මේ රට දියුණු කරන්න වටිනවා. ඒගොල්ලන් මතක තියාගන්න ඕනේ අපි හැමෝම මේ නිසා වටිනායි. අපි ඉදිරියට මේ රට තව ලස්සන කරන්න අපි එකතු වෙමු කියන්න ඕනේ. ඊට අමතරව ඔබ රට තරුණ විද්‍යා සංගමයෙන් සංග්‍රහයක් ඇතුළේ තියෙනවා. ඒ සංග්‍රහයට සහභාගී වෙන. Thank you.